2018 MCQ එක තමයි අපි අද කරන්න බලාපොරොත්තු වෙන්නේ. පළවෙනි ප්‍රශ්නේ පරිගණකයක් තුළ දත්ත හා උපදෙස් ආචයනය වී ඇත්තේ කවර ආකාරයකින්ද කියලා අහනවා. ඒකට අපිට ගාණක් හදන්න දෙයක්වත් නැහැ. මොකද අපි දන්නවා ද්විමේ දශමයේ ෂඩ් දශමයේ අෂ්ටක කියන ආකාරවලින් ද්විමේ ආකාරයෙන් තමයි පරිගණක අභ්‍යන්තරේ දත්ත තැන්පත් වෙන්නේ කියන කාරණේ. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නෙට යන්කෝ. 156 10 පාදයේ දශම සංඛ්‍යාවට තුල්‍ය අෂ්ටක සංඛ්‍යාව කුමක්ද කියලා අහන්නේ. මේක 8ෙන් බෙදන්න ඕනේ. ඔයාලත් හදන්න පටන් ගන්න. 156 කියන එක මේක 8ෙන් බෙදුවාම එකයිනේ තියෙන්නේ. ඊට පස්සේ 7ක් ඉදිරියි 76ට ගන්න 9ක් තියෙනවා. ඉතිරි 4යි. ඊට පස්සේ ආයෙත් 8ෙන් බෙදන්න 16ට 2යි ඉතිරි 3යි. ඒතර අෂ්ටමේ සංඛ්‍යාවමයි අහන්නේ 2යි 3යි 4යි කියලා 15 ඉඳන් ඉහළට තමයි අපි මේක ලියන්නේ. right 234 උත්තරේ ඒකේ විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ 2b ෂඩ් දශමයේ සංඛ්‍යාවට තුල්ලේ ද්විමේ සංඛ්‍යාව කියන එක අහනවා වෙන්නේ නේද? මේක බොහොම ලේසි. මෙතනම හදන්න පුළුවන් අපිට. ෂඩ් දශමයේ ද්විමේ කරද්දී ඉලක්කම් 4 ගානේ ලියන්න තියෙනවා. දැන් අපි නිතර හිතන්නේ මේ බහුවර්ණ ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියනකොට මේ රජයේ පවත්වන විභාගයේදී O level exam එකේදී මේ විදිහටම තමයි අපේ ප්‍රශ්න පත්‍රෙත් එන්නේ. ඒතර මේ ලැබපු පන්නරය ඔයාට හයියක් වෙනවා මේ එක්සෑම් එකට. ඒතර බය වෙන දෙයක් නෑ. මම හිතනවා මේ වෙනකොට බහුවර්ණ 40ම ගහ ගන්න පුළුවන් කියලා අපේ මගෙන් ඉගෙන ගත්ත මේ දරුවන්ට. එතකොට මේ 2 කියන එක ද්විමේ විදිහට ලියන්න. ඊට පස්සේ B කියන එක මේ විදිහට ලියන්න මට නම් පුළුවන්. මම හිතනවා ඔයාලටත් මේ වෙනකොට පුළුවන් ඇති කියලා. A B C D E F කියන ෂඩ් දශමයේ සංඛ්‍යා සඳහා මේකෙදී අපි මතක් කරොත් A කියන සංඛ්‍යාව ලියන්න අපි 1.1.1 පාවිච්චි කරන්නේ. මොකද මේ තියෙන 1 ස්ථානයේ 2 ස්ථානයේ 4 ස්ථානයේ 8 ස්ථානයේ කියලා වෙන වෙන්නේ. ඒතර 8යි 2යි එකතු වුණාම තමයි 10 හැදෙන්නේ. 10යි තමයි A කියන ඉලක්කම. ෂඩ් දශමයෙන් ගත්තාම. B කියන ඉලක්කම හදන්න එහෙනම් මේකට එකක් එකතු වෙන්න ඕනේ. එතකොට මෙහෙම එකක් එකතු වෙච්ච අවස්ථාව එනවා. C කියන්නේ 12. 12 ලියන්න 8යි 4යි තියෙන්න ඕනේ. අනිත් දෙක නැති වෙන්න ඕනේ. D කියන ඉලක්කම ලියන්න 12ට එකක් එකතු කරන්න ඔය විදිහට එක ගානේ එකතු කරගෙන EF දක්වා අපිට මේ සංඛ්‍යා මේ විදිහට ගෙනියන්න පුළුවන්. ෂඩ් දශමයේ සංඛ්‍යාවල 0 සිට 9 දක්වා නම් සාමාන්‍ය පරිදිම ලියන්න දන්නවා ඔයගොල්ලෝ. 0 කියන එක 0.4ක්. එහෙම ඇවිල්ලා 1 2 3 4 අන්තිමට 9 හදන්නේ 8යි 1යි. ওই විදිහට ඉලක්කම් 16ක්. ඒ කියන්නේ ෂඩ් දශමයේ සංඛ්‍යා පද්ධතිය ඉලක්කම් 16ටම අදාළ කේත ලියලා පුරුදු වෙන්න. ඒතර මේ වගේ ප්‍රශ්නයක් බොහොම ඉක්මනට කරන්න පුළුවන්. මේකේ පළවෙනි උත්තරේ තමයි මට පේන්න තියෙන්නේ. හතරවෙනි ප්‍රශ්නේ අහන්නේ අපෙන් පහත සඳහන් කවරක් ද්විමය, අෂ්ටමය, දශමය සහ ෂඩ් දශමය යන සංඛ්‍යා හතරක් දීලා තියෙනවා. ඒකේ ආරෝහණ පටිපාටි නිරූපණය කරයිද කියලා අහනවා. මම බොහෝ විට මේ වගේ ප්‍රශ්න කරන්න ඕගලන්ට උපදෙස් දෙන්නේ මේ සංඛ්‍යා මාරු කරන්න ඕනේ. දැන් ද්විමය සංඛ්‍යාව ගත්තොත් එකම සංඛ්‍යා පද්ධතියකින් නැතුව අපිට මේ සංසන්දනය කරන්න බෑ.
එහෙනම් අපි මේ සංසන්දනයේට මේ සංඛ්‍යා ටික ලියා ගන්න ඕනේ. ඒ කියන්නේ පළවෙනි සංඛ්‍යාව විදිහට තියෙන්නේ 1.1.1.1.1 කියන එක නේද? අපි නිකමට ඒක ලියාගමු 0.1 කියලා අකට. ඊට පස්සේ අෂ්ටමේ සංඛ්‍යාවත් ද්විමය කරලම ඔයාලට මෙතන ලියන්න පුළුවන් නම් මෙතන ඉඩ කඩ පාවිච්චි කරලා 100 දැන් කියන්නේ ඔයාලා ලියන බහුවර්ණ පේපර් එකේදීම හරි ලියලා හුරු වෙන 1.1.3 කියන එක අෂ්ටමේ සංඛ්‍යාව අපිට ඉලක්කම් 3 ගානේ තමයි හදන්නේ අපි 0.1 0.1 1.11 නේද? ඔය විදිහටනේ එක ලියන්නේ මෙහෙමයි. ඒතර අපි ඒක ලියමු මෙතනට 0.1 0.1 ඊට පස්සේ 3 කියන එක 1 1 3නේ තිබ්බේ 0.1 කියලා ලියා ගන්නවා. මේ ද්විමය වලට ලියන්න කියන එක තමයි මම උපදෙස් දෙන්නේ. මොකද ඕනෑම සංඛ්‍යා පද්ධතියක තියෙන සංඛ්‍යාවක් ද්විමය කරන්න බොහොම පහසුයි. සංසන්දනය කරන්නත් බොහොම පහසුයි. ඉඳා අපි 1.1.3 කියන අෂ්ටමේ සංඛ්‍යාව. ඊට පස්සේ 160 කියන දශමයේ සංඛ්‍යාවයි 1a කියන ෂඩ් දශමයේ සංඛ්‍යාවයි අපි බලමු. 160 කියන්නේ දශමයේ සංඛ්‍යාවක් 1a කියන්නේ ෂඩ් දශමයේ සංඛ්‍යාවක්. අපි ෂඩ් දශමයේ සංඛ්‍යාව මේ විදිහට ගත්තොත් 160ට නම් එක ස්ථානය දෙක ස්ථානය 4 8 16 32 64 ආදී වශයෙන් 128 දක්වා ගියොත් 128ක් ඕනේ 160 හදන්න. ඊට පස්සේ තවත් ඕනේ අපිට 32ක්. එතකොට මේ ටික එකතු වුණාම 160 හැදෙනවා. අනිත් අවස්ථාව බිංදු දාලා තමයි අපි මේක ලියන්න ඕනේ. එතකොට අපිට පේනවා 1.1 බිංදු 5යි. 1 2 3 4 5 6 7 8ක් ආදී වශයෙන් තියෙනවා. එතකොට 1a කියන එක ඔන්න ඔය විදිහට ඉලක්කම් 4කින් ලියන්න පුළුවන් අපිට. ඉලක්කම් 8කින් ලියන්නේ 4 කොටස් දෙකක්නේ. 1 කියන එක ඉලක්කම් 4කිනුත් a කියන එක ඉලක්කම් 4කිනුත් ලියලානේ අපි ෂඩ් දශමයේ ද්විමය බවට පරිවර්තනය කරන්නේ. දැන් අපිට පේනවා කුඩාම සංඛ්‍යාව මොකක්ද කියලා මෙතන බැලුවොත් මේ 1a කියන එක තමයි කුඩාම අකුර. කුඩාම සංඛ්‍යාත්මක අගය. ඊට පස්සේ මේ මෙතන ඊට පස්සේ අපි ඒක ඊටාම කුඩා එක. ඊට පස්සේ බලන්න ඊට පස්සේ සංඛ්‍යාව විශාලම එක ගත්තොත් 160 10 පාදේ කියන එක බලන්න 1 2 3 4 5 6 7 8ක් ඉලක්කම් තියෙනවා මේකේ. 1 2 3 4 5 6 7 8 කියලා අපි සෑම සංඛ්‍යාවම ගත්තොත් ඉලක්කම් 8න් ලියන්න පුළුවන්. මේ මුලට තියෙන බිඳුව මම මෙතනින් ඉවත් කරනවා ඉලක්කම් 8කින් පෙන්වන්න පුළුවන් විදිහට. එතකොට අපිට මේක පැටලෙන්නේ නැහැ. විශාලම සංඛ්‍යා දෙකක් පේනවා මට. මේ ද්විමය සංඛ්‍යාව විශාලයි. ඒ වගේම මේ දශමයේ සංඛ්‍යාව විශාලයි. වඩාත් විශාල එක ගත්තොත් දශමයේ තියෙන 160 තමයි තියෙන්නේ සංඛ්‍යාත්මක අගයෙන් විශාලයි කියලා මම කියන්නේ කොහොමද? මේ 8 වෙනි බිට් එකත් එක තියෙන නිසා තමයි මම මේ කියන්නේ 128 කියන ස්ථානයේ සඳහන්. ඊට පස්සේ 8 වෙනි බිටුවත් එක තියෙන නිසා විශාලම සංඛ්‍යා දෙක 160 සහ මේ ද්විමය සංඛ්‍යාව කියලා ගන්න පුළුවන්. ඒකෙනුත් බලන්න මේ එක මෙතනට තියෙන හින්දා. ඒ කියන්නේ 32 ස්ථානයට එක තියෙන නිසා මේ මෙතන ද්විමය සංඛ්‍යාව එහෙම එකක් නැති නිසා අපිට පේනවා සංසන්දනාත්මකව 160 තමයි විශාලම අගය කියලා. එතකොට එහෙම බැලුවහම මේක යහනේ අවරෝහණද ආරෝහණද? ආරෝහණ පටිපාටියට ලියන්න කියලා ආරෝහණ පටිපාටියට ලියනවා නම් කුඩාම එකේ ඉඳන් විශාල එකටයි ලියන්න වෙන්නේ. එහෙනම් කුඩාම සංඛ්‍යාව ඉස්සෙල්ලා හොයාගත්තොත් 1a කියන එක මුලට තියෙන උත්තර මොනවද කියලා අපි බලමු. එකම උත්තරයයි තියෙන්නේ. එකම උත්තරයක් තියෙනවා 1a කියලා. ඊට පස්සේ අපි බලමු 1aට පස්සේ 1a තියෙනවා. ඊට පස්සේ දෙවෙනි උත්තරය අපිට ගන්න පුළුවන් අර අෂ්ටමයේ සංඛ්‍යාව. අෂ්ටමයේ සංඛ්‍යාව විශාලයි කියලා. ඊට පස්සේ ගන්න පුළුවන් අපිට
ද්විමය සංඛ්‍යාව විශාලයි කියලා. ඊළඟට ගන්න පුළුවන් 160 10 පාදයේ මේ තියෙන සංඛ්‍යාව විශාලයි කියලා. එතකොට උත්තරේ යනවා එකට හතරවෙනි ප්‍රශ්නෙට හතරවෙනි උත්තරේ. මේ සංසන්දනය කරන ප්‍රශ්න සඳහා පිළිතුරු ටික ලියා ගන්නකොට එකකට පසු එකක් මේ විදිහට පහළට ලියා ගත්තා නම් ලේසියි කියන එක. දැන් මෙන්න මේ විදිහට පහළට තියෙනකොට මේ ටික මම අයින් කරන්නම්. අපිට වඩාත් විශාල සංඛ්‍යාව හොයාගන්න හරිම ලේසියි. ඒතර කාලය ඉතිරි වෙනවා මෙතන. පහළට ලියන්න කියලා. ඒතකොට එක දිගට ඉදිරියෙන් ලියන්න නැතුව ලියන්න කියන එකයි කියන්නේ. දැන් මේ දෙවනිට ලියලා තියෙන සංඛ්‍යාව මම මෙතනින් ලියාගත්තොත් එහෙම මට සංසන්දනය කරන්න සෑහෙන වෙලාවක් යන්න වෙනවා කියන එකයි මම කියන්නේ. ඒ හින්දා ඒ වගේ පහළට ලියාගන්න මේ වගේ ප්‍රශ්නයකට අපි පස්වෙනි ප්‍රශ්නෙට යමු. පස්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ 800 ලෙස දිස්වෙන සංඛ්‍යාව වළංගු සංඛ්‍යාවක් වන්නේ පහත දක්වා ඇති සංඛ්‍යා පද්ධති අතුරින් කවර සංඛ්‍යා පද්ධතිද කියලා. මේ වගේ ප්‍රශ්න අපි කරලා දෙනවා. 8 කියන ඉලක්කම දැක්ක ගමන් මේක තියෙන්න පුළුවන්ද ද්විමය කියන එක දන්නවා අපි. ද්විමය වල බෑ. එහෙනම් මේක තියෙන්න පුළුවන්ද අෂ්ටමය වල බෑ. අෂ්ටමයත් බෑ. මොකද 8 කියලා ඉලක්කමක් 8 කියලා ඉලක්කමක් අෂ්ටමය සංඛ්‍යා පද්ධතියේ නැහැ. දශමය සංඛ්‍යා පද්ධතිය 8 කියලා ඉලක්කමක් තියෙනවා. සහ ෂඩ්දශමය සංඛ්‍යා පද්ධතියෙත් 8 කියලා ඉලක්කමක් තියෙනවා. ඒ නිසා අපිට දෙවෙනි උත්තරයට යන්න පුළුවන් බොහොම පහසුවෙන්. ඊට පස්සේ අපි 6 වෙනි ප්‍රශ්නෙට යමු. පහර දක්වා ඇති තර්කන පරිපථය සලකා බලන්න. මේ වගේ ප්‍රශ්න වලට අපි දන්නවා ලියන්න. මේ වෙනකොට දන්නවා. මෙතනට එන්නේ A ධන B. ඊට පස්සේ මෙතනට A ධන B.C. .c මෙතනට එන්නේ A ධන B ඒ ආපු එක .c ත් එක්ක ආපු එක ආයිත් .d කරලා. මෙතනින් එනවා E බා එකක්. x සමානයි කියන එක අපිට ලියන්න පුළුවන්. A ධන B .c .d ඊට පස්සේ මේකට ධන E බා E බා. එතකොට E බා කියන මේකත් එකතු කරාට පස්සේ ඒ එන උත්තරේ ඒ විදිහටම අපි ගාව තියෙනවා මෙතන නේද? දෙවෙනි උත්තරේ මේ විදිහට ලියාගෙන යන්න. මේ වගේ ප්‍රශ්නයකට උත්තර දෙනකොට පහසු වෙන්නේ මේ පරිපථයේ තුල්‍ය බූලියානු ප්‍රකාශනය නැහන්නේ. මේ පරිපථයේ තුලම ඔයා ප්‍රකාශනය ලියාගෙන යන්න. එතකොට අවසානයේ පිළිතුරක් ලැබේ. ඒ පිළිතුරට සමාන පිළිතුර හොයාගත්තා නම් හරි. එහෙම නැතුව අපි මේ උත්තර වලින් පටන් ගන්න නෑ මේ වගේ ප්‍රශ්නයකට. එක උත්තරයට අදාළ පරිපථ ඇඳ එහෙම කරන්න එපා. පරිපථයේ ඉඳන් ප්‍රකාශනය දක්වා හොයාගෙන එන්න. 7 වෙනි ප්‍රශ්නේ දෙන ලද ආදාන වලට සමාන වූ ප්‍රතිදාන ලබා දෙන්නේ පහත් දක්වා ඇති කවර තර්කන පරිපථ මගින්ද කියලා අහනවා. දැන් සමාන ප්‍රතිදාන දෙන එකක් ගැන තමයි අහන්නේ. අපිට මේකත් පුළුවන් වෙනවා ප්‍රකාශනය ලිව්වා නම් මෙතනින් එන්න ඕනේ A.B. මෙතනින් එන්න ඕනේ A.B.B. මෙතනින් එන්නේ A. ඊට පස්සේ මේ O1 හරහා යනකොට A ධන A.B.B කියලා ප්‍රකාශනයක් එනවා. එතකොට මෙතනින් එන්නේ A නිසා මෙතනින් එන්නේ A.B නිසා මෙතනින් එන්නේ A.B කියලා A ධන A.B ඔය විදිහට ලියන්න පුළුවන්. මෙතනින් A කියන එක එනවා. මෙතනින් එන්නේ A ධන B කියන එක. මෙතනින් එන්නේ A ධන B කියන එකට පුතේ වරහන් දෙකක් ඕනේ. දැන් මේ දෙකෙන් අහන්නේ සමාන ප්‍රතිදාන දෙන එක. මේ ප්‍රකාශන ටික සමානයි වගේ තියෙන ටික දැන් ඔයාලට හොයාගන්න වෙනවා. එතකොට කොහොමද හොයාගන්නේ?
මේක බූලියානු බීජ ගණිතය දන්න කෙනෙකුට නම් බොහොම පහසුයි. දැන් සාමාන්‍ය පෙළ ශිෂ්‍යයෙකුට එහෙම හැකියාවක් නැත. බූලියානු බීජ ගණිතය කියලා දෙයක් දන්නේ නැහැනේ. ඒ කියන්නේ මේ ටික සුළු කරලා හදන්න පුළුවන්. එතකොට අපිට කරන්න වෙන්නේ මේ එන පරිපථවල ප්‍රතිදානීය දිහා බලලා අපිට යම් ක්‍රමවේදයක් හොයාගන්න වෙනවා මේ සමාන ප්‍රතිදානයක් ලබා දෙයිද කියලා සත්‍යතා වගුවක් වගේ ඇසුරින් මේකට උත්තර ගන්න වෙනවා පුතේ. ඔයාලට. එතකොට එහෙම බැලුවොත් අපිට මේකට සෑහෙන කාලයක් යන්නත් ඉඩ තියෙනවා. අපි මෙහෙම කරමු. බූලියානු බීජගණිතය කියලා ගණිතයක් තියෙනවා. ඒක සාමාන්‍ය පෙළ ළමයින්ට නෑ. එතකොට උසස් පෙළ ළමයින්ට තමයි ඒක උගන්වන්නේ. ඒ නිසා මට මේක උසස් පෙළ ළමයෙකුට නම් බොහොම පහසුවෙන් උගන්වන්න පුළුවන්. මොකද බීජගණිතය පාවිච්චි කරලා. මේකෙදි කරන්න වෙන්නේ අපිට සත්‍යතා වගුවක් හදන්න පුළුවන්. අපි එක ක්‍රමයක් විදිහට සත්‍යතා වගුව බලමු. A ධන A.B.B A ධන A.B.B කියන එක තමයි එකක්. මම ඒකට ලියාගත්තා. ඊළඟ ප්‍රකාශනයට ආව අගේ තමයි A ධන A.B කියලා. A ධන A.B කියලා තමයි දෙවෙනි උත්තරේ ආවේ. ඊළඟට ආවා A ධන B. A ධන B මේකට වරහනකුත් තිබ්බා. මෙන්න මේ ප්‍රකාශන ටික ලියාගෙන මෙහෙම කරන්ඩ A සහ B ට ගන්න පුළුවන් අවස්ථා හතරක් තියෙනවා ඔයා දන්නවා. බිංදුව 1, 1 බිංදුව සහ 1 1 කියන අවස්ථා හතර. මේ අවස්ථාවලට අනුව ඔයා සත්‍යතා වගුවක් කියලා හිතලා මේ ප්‍රකාශනයට මොනවද දෙන්නේ කියලා පහලට ලියන්න. මේ ප්‍රකාශනයටත් පහලට ලියන්න. මේ ප්‍රකාශනයටත් පහලට ලියන්න. සමානව ආවොත් දැන් බිංදුව ධන මෙතන ලියන්න. බිංදුව ධන දැන් මෙතන ලියන්න වෙන්නේ පුතේ අපිට අපි මෙතනින්ම ලියමුකෝ. පහල දීලා තියෙන ඉඩ කොටසෙන් මම ඔයාලට ලියලා පෙන්නන්නම්. මෙතන ලියන්න වෙන්නේ බිංදුව ධන බිංදුව ඩොට් බිංදුව. එතකොට ඒකට උත්තරේ එන්න ඕනේ බිංදුවම තමයි. ඉතින් හැම එකම බිංදුවනේ තියෙන්නේ. ඊට පස්සේ ඔයා ලියලා බලන්න මෙතනටත් බිංදුව O ගේට් එකකින් ගිහිල්ලා බිංදුවත් O ගේට් ඒ විදිහට ගිහිල්ලා ඩොට් බිංදුව n ගේට් එකක් හරහා බිංදු දෙකක් යනවා. එතකොට බිංදුවක් එන්නේ. තුන්වෙනි ප්‍රකාශනය ගත්තත් ওই විදිහටම ඔයාට උත්තරයක් එයි. බිංදුවයි ඩොට් බිංදුව ධන බිංදුව කියන එකටත් මෙතන බිංදුව බිංදුවම තමයි උත්තරේ එන්නේ කියලා. එතකොට පළවෙනි අවස්ථාවේ බිංදු 3ක්. දෙවෙනි අවස්ථාව ඔයා හදලා ගන්න. මෙහෙමයි හදන්නේ. A කියන්නේ බිංදුවයි ධන A කියන්නේ බිංදුවයි ඩොට් 1.1. එතකොට පුතේ දන්නවා අපි බිංදුවත් එක්ක AND ගේට් එකක් ගියොත් එහෙම මොකද්ද වෙන්නේ? බිංදුවත් එක්ක AND ගේට් එකක් ගියොත් හැමදාම මෙතන බිංදුවම තමයි එන්නේ. AND ගේට් එකකින් ආදානයක් බිංදුව වුණොත් එකක් හරි AND ගේට් අර්ථ දක්වලා තියෙන්නේ සියලු ආදාන සත්‍ය වන්නේ නම් ප්‍රතිදානීය සත්‍ය වන්නේ කියලානේ. ඒ නිසා AND ගේට් එකකින් එක ආදානයක් හරි බිංදුවක් වුණොත් මේකට බිංදුවයි එන්නේ. මම මේකේ ප්‍රතිදානීය තමයි ලියුවේ. ප්‍රතිඵලය තමයි මේ පහලින් ලියන්නේ. ඊට පස්සේ මෙතනටත් ගත්තොත් බිංදුව ධන බිංදුව ඩොට් 1 කියලා ගන්න. එහෙම ගත්තාම ඔයාලට පුළුවන් මෙතන හොයාගන්න 0.1 මෙතන එන නිසා අනිවාර්යෙන් ඔයාලට මෙතනටත් එන්නේ බිංදුවක් කියලා හිතන්න පුළුවන්. එතනක් තියෙන AND ගේට් එකක් නිසාම. ඊට පස්සේ අපි යනවා තුන්වෙනි අවස්ථාවට. බිංදුව ඩොට් බිංදුව ධන එහෙම දාලා මෙතනට B සඳහා 1 කියලා එනවා. දැන් මෙතන වරහනක් තියෙනවනේ. අපි දන්නවා O ගේට් එකකින් ආදාන එකක් හරි සත්‍ය වන්නේ නම් ප්‍රතිදානය 1 වෙනවා කියලා. ඊට පස්සේ A එන ප්‍රතිදානය ඩොට් වුණොත් 0ත් එක. ඒ කියන්නේ මොකද්ද? ඩොට් වෙනවා කියලා මම අදහස් කරේ මොකද්ද? AND ගේට් එකකට ගියොත් මොකද්ද සිද්ධ වෙන්නේ? AND ගේට් එකකින් ආදානයක් ගියොත් බිංදුව
කොහොමත් එන්නේ බිඳුවම තමයි. අන්න ඒ විදිහට මම දැන් ඒ ටික හැදුවා. එතකොට මම අවස්ථා දෙකක් ගත්තා. ඒ අවස්ථා දෙකට පස්සේ ඉතුරු ටික මම පහළට ගන්නවා. ඉඩ මදි නිසා හදන්න ඕන. ඊට පස්සේ 10 කියන එකත් ආයසරයක් හදලා බලමු. a ට 1 එනවා නම් 1 ධන 1 ඩොට් බිඳුව ඩොට් බිඳුව කියලා දාන්න මෙතනත් අරානිසංසයම තමයි. ආදාන එකක් හෝ ශූන්‍ය වන්නේ නම් AND ගේට් එකකින් ශූන්‍ය ලැබෙන්නේ. ඊට පස්සේ ඒකට එකක් මෙතන එකතු වෙනවා. එකතු වෙනවා කියලා අදහස් කළේ O ගේට් එකක් හරහා යනවා. O ගේට් එකකින් 1 and 0 ගියොත් ඔයා දන්නවා 1 තමයි ප්‍රතිදානය වෙන්නේ. ඒ විදිහට හදන්න. ඊට පස්සේ මෙතනටත් අපි දාමු 1 ධන 1.0 නේද මෙතනට එන්න ඕනේ b නේ. ඒ නිසා මෙතනත් ඔයා මෙතනට ගන්න බිඳුව කියලා මෙතනට 1 කියලා. එතකොට මං කියන උත්තරේ එනවා ඔයාට. එකම එන්න ඕනේ. මෙතනටත් බලන්න. a කියන්නේ 1යි ඊට පස්සේ 1.1 0 කියලා තමයි මෙතනටත් එන්නේ. ඊට පස්සේ මෙතනින් එන උත්තරේ 1 0 කියන එකට කොහොමත් 1 එනවා. 1.1 කියන එකටත් එකම එනවා. ඒ අනුව අපිට හිතා ගන්න පුළුවන් අපි අවස්ථා 4න් 3ක්ම හදලා ඉවරයි. ඊට පස්සේ අවස්ථා එකක් තියෙනවා ඉතුරු වෙලා තව. ඒකටත් අපි බැලුවොත් මෙතනින් එන්නේ 1 1.1.1 කොහොමත් මේකට එක තමයි එන්නේ කියලා ඔයා හදලා බැලුවොත් තේරෙයි. ඊට පස්සේ 1 1. එහෙම නෙලියන්නේ 1.1 මේකටත් එකම තමයි එන්නේ. අනිත් එකටත් එන්නේ 1.1 1 ඒකටත් එකම තමයි එන්නේ. එතකොට අපිට පේනවා මේ අවස්ථා තුනේදීම සමාන අගයන් එනවා කියලා. ඒ කියන්නේ මේ ප්‍රකාශන තුනම සමාන විදිහට ප්‍රතිදාන පෙන්නනවා කියලා. එහෙමනම් පිළිතුරු නිවැරදි එක ABC ABC නෙවෙයි තියෙන 1 2 3නේ. 1 2 3 සියල්ල සත්‍ය වේ කියන පිළිතුරට සියල්ලම සමාන ප්‍රතිදාන ලබා දෙයි කියන එකට තමයි අපිට යන්න වෙන්නේ උත්තරේ වශයෙන්. අපි යන් 8 වෙනි ප්‍රශ්නෙට. පරිගණකයකට සම්බන්ධ කළ අලුත් මුද්‍රණ යන්ත්‍රයක් නිසි පරිදි ක්‍රියා කරවීම සඳහා විශේෂ මෘදුකාංගයක් ස්ථාපනය කිරීමට අවශ්‍ය වේ. මෙම විශේෂ මෘදුකාංගය කුමක්ද කියලා අහනවා. සාමාන්‍යයෙන් අලුත් මුද්‍රණ යන්ත්‍රයක් වගේ දෙයක් සම්බන්ධ කරාම මුද්‍රණ යන්ත්‍රයට අදාළ වෙන ඩ්‍රයිවර් සොෆ්ට්වෙයාර්ස් තියෙනවා. ඩිවයිස් ඩ්‍රයිවර්ස්, උපක්‍රම ධාවක මෘදුකාංග. මේ උපක්‍රම ධාවක මෘදුකාංග මගින් තමයි වැඩසටහන් වලට එහෙම නැත්නම් පරිගණකයකට විධාන ලබා දෙන්න අතරමැදියෙක් විදිහට යා ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ දැන් දෘඩාංගයක් නේ මෘදුකාංගයක් කියලා කියන්නේ. දෘඩාංග වලට අදාළ මේ මුද්‍රණ යන්ත්‍රය කියන දෘඩාංගයට අදාළ විධානයක් නිකුත් කරන්න පරිගණකයට ඍජුවම බෑ. ඒ නිසා මුද්‍රණ යන්ත්‍රයට තේරෙන භාෂාවෙන් කියලා අපි හිතමු. එහෙම කියමු. මුද්‍රණ යන්ත්‍රයට මේ විධානය තේරෙන විදිහට යවන්න නම් ඒ දෘඩාංගයට එහෙමත් නැත්නම් මුද්‍රණ යන්ත්‍රයට අදාළ වෙන උපක්‍රම ධාවක කියන මෘදුකාංග වර්ගය ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඩිවයිස් ඩ්‍රයිවර් සොෆ්ට්වෙයාර් එක ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඕනේ. ඒතර අපි සොෆ්ට්වෙයාර් කරනකොට මතකද මෙහෙයුම් පද්ධතිය කියලා එකක් තියෙනවා. මෙහෙයුම් පද්ධති පාඩමේදී මෙහෙයුම් පද්ධතිය තමයි අපි අතරමැදියා කියලා ගත්තේ. හાર્ඩ්වෙයාර් එක තමයි අපි ඊට පහලින් ඉන්නේ දෘඩාංගය. එතකොට පරිශීලකයා ඉන්නවා. ඉහළින්ම අපි හිතමු යූසර් මෙහෙයුම් පද්ධතිය හරහා දෘඩාංගයට පණිවිඩයක් එවනවා මට මේ දේ ඉෂ්ට කරලා දෙන්න කියලා. එතකොට මෙහෙයුම් පද්ධතියටත් ඍජුවම දෘඩාංගය හසුරවන්න බැරි නිසා ඒකට උපකාරී වෙන මෘදුකාංගයක් තමයි අපි මෙතන මේ අඳින ලේයර් එක. ඒ තමයි device driver software වැටෙන්නේ මෙතනට. device driver software වැටෙන්නේ අපි මෘදුකාංග වර්ගීකරණයේදී උපයෝගීතා මෘදුකාංග යටතට. මතක ඇති උපයෝගීතා මෘදුකාංග කියලා જાතියක් නේද? උපයෝගීතා මෘදුකාංග. එතකොට utility software කියලා මේකට ඉංග්‍රීසි වලින් කියන්නේ. උපයෝගීතා මෘදුකාංගයක් විදිහට device driver එක ඕන වෙනවා කියන එක මම කවුරුරටත් මතක් කරේ. 9 වෙනි ප්‍රශ්නෙට උත්තර ගන්න පරිගණකයක් බලගැන්වූ පසු ප්‍රථමයෙන්ම ක්‍රියාකාරී වන්නේ පහත සඳහන් කවරක්ද කියලා අහනවා අපෙන්. එතකොට OS එක ක්‍රියාත්මක වෙන්න නම්
මෙහෙයුම් පද්ධතියක් ක්‍රියාත්මක වෙන්න නම් බලගැන්වුවාට පස්සේ මෙහෙයුම් පද්ධතියට ක්‍රියාත්මක වෙන්න ඉඩ දෙන්නේ යම්කිසි මෘදුකාංගයක් හිටියා. ඒක මෘදුකාංගයක් කියලා කියන්නේත් නෑ අපි ෆර්ම්වෙයා එකක් කියලා. එතකොට මේ ෆර්ම්වෙයා ස්ථිරාංගයක් කියන වචනෙන් අදහන් කරන්නේ 9 වෙනි ප්‍රශ්නෙට උත්තරේ ගත්තොත් පළවෙනි වරණේම තියෙනවා මූලික ආදාන ප්‍රතිදාන පද්ධතිය කියන BIOS කියන වචනේ. මේක ෆර්ම්වෙයා එකක්. බේසික් ඉන්පුට් අවුට්පුට් සිස්ටම් කියලා කියන්නේ. මෙයා තමයි මෙහෙයුම් පද්ධතිය ආරම්භ කරවලා දෙන්නේ. පරිගණකයක් ආරම්භ වුණාම මෙහෙයුම් පද්ධතිය ක්‍රියාත්මක වුණොත් තමයි ඉදිරියට මේ පරිගණකය හසුරව ගන්න මෙහෙයුම් පද්ධතියට තමයි පුළුවන්. ඒ නිසා මෙහෙයුම් පද්ධතියත් ආරම්භ කරලා දෙන්න තමයි ඊට කලින් BIOS ක්‍රියාත්මක වෙන්නේ. මේකේ තියෙන දෙවෙනි තුන්වෙනි හතරවෙනි වර්ණයන් ගත්තොත් අපි වචන ටික මතක් කරගමු මේ ප්‍රශ්නේ දායක කරගෙන මොකද්ද ඩිස්ක් භාගීකරණය අපි මේක ඩිස්ක් පාටිෂනින් කියලා අහලා තියෙනවා. එතකොට දෘಢ තැටියක් භාවිතයට ගන්නකොට ඒක කොටස් වලට වෙන් කර ගන්න පුළුවන්. C drive එක, D drive එක ආදී වශයෙන් කොටස් වලට වෙන් කරලා ගන්න එක තමයි මේ ඩිස්ක් පාටිෂනින් කියලා කියන්නේ. ඊට පස්සේ පාටිෂන් කරාට පස්සේ අපිට මේක ෆෝමැට් කරන්නත් ඕනේ කියලා දන්නවා. ඊට පස්සේ ෆෝමැටිං ඉවර වුණාට පස්සේ අපිට මේකට මෙහෙයුම් පද්ධති සහ අනිකුත් දේවල් දාන්න පුළුවන්. මෙහෙයුම් පද්ධතිය කියන එක ඔයා දන්නවා මම කියලා දෙන්න ඕනේ. පරිගණක පද්ධතියක් හසුරවන පාලනය කරන මෘදුකාංග විශේෂයක් කියන එක. කාර්ය කළමනාකරු කියලා ටාස්ක් මැනේජර් කියලා අපි කියනවා. ඒ මෘදුකාංග කළමනාකරණය කිරීම සඳහා මෘදුකාංග වල කටයුතු කළමනාකරණය කිරීම සඳහා දායක වන උපයෝගිතා මෘදුකාංගයක් තමයි කාර්ය කළමනාකරු කියලා කියන්නේ. 10 වෙනි ප්‍රශ්නෙට අපි යන් වදන් සැකසූ ලේඛනයක ඇති හිස් වගුවකට පහත කුමන දෑ කළ හැකිද කියලා අහනවා. වදන් සැකසූ මෘදුකාංග ගැන අහන්නේ. වගුවේ කෝෂ වර්ණ ගන්නවන්න පුළුවන්. එතකොට මේ අහන්නේ word processing software එකක් ගැන. ඒකේ වගුවකට කෝෂ වර්ණ ගන්නවන්න පුළුවන්ද කියන කාරණේ. ඒක පුළුවන්. කරලා ඇති. ළමයි එහෙම කරලා තිබ්බා. එතකොට අපි ක්ලාස් වල ළමයින්ට උගන්වනකොට ඕගොල්ලොම මේක කරලා මේ අත්දැකීම ඇති. B කොටස කියන්නේ වගුවේ යාබද කෝෂ ඒකාබද්ධ සංයුක්ත කිරීම. ඒකාබද්ධ කරනවා එහෙම නැත්නම් වරහන් ඇතුලේ සංයුක්ත කරනවා. මතක ඇති. මර්ජින් කියලා තිබුණා. කෝෂ ඒකාබද්ධ කිරීමේ හැකියාව තියෙනවා කොහොමදත් Excel වලත් තියෙනවා Word වලත් තියෙනවා. වගු වල තියෙන ලක්ෂණයක්. වගුවකට අලුතින් කෝෂ ඇතුළත් කරන්න පුළුවන්ද කියන එක අහනවා. ඒකත් කරන්න පුළුවන්. එහෙම නම් සියල්ල හරි කියන එකට තමයි අපිට යන්න වෙන්නේ 10 වෙනි ප්‍රශ්නෙට. වදන් සැකසූ ලේඛනයක වූ දෙන ලද වදනක් සෙවීම සඳහා භාවිත කළ හැකි වන්නේ සර්ච් කරන්නයි මේ අහන්නේ. සර්ච් කරන්න පෙන්වා ඇති කුමන මෙවලමද කියලා අහන්නේ. සර්ච් කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ අයිකන් එකක්. මේ වන් වල තියෙන්නේ දුර දක්නයක් වගේ තමයි ඒකේ ස්වරූපය. එතකොට ඒක තමයි හොයන්න වෙන්නේ. ඊට පස්සේ අනිකුත් දේවලුත් අපි සාකච්ඡා කරමු. දෙවෙනි වර්ණයේ තියෙන ලින්ක් එකක් හදන්න. හයිපර් ලින්ක් එකක් හදන්නේ කොහොමද කියන එක. වෙබ් අඩවියකට ප්‍රවේශ වෙන්න පුළුවන් ලින්ක් එකක් යොදාගන්නේ කොහොමද word processing software එක භාවිතා කරලා කියලා. ඊට පස්සේ තුන්වෙනි එක යහන්නේ ABC කියලා හරිද කියලා දාලා තියෙනවනේ. ඒ කියන්නේ spellings and grammar check කරන්න පුළුවන් කියන එක. ඊට පස්සේ capital අකුරකුයි simple අකුරකුයි මේ A අකුරක් දාලා ඊතලයක් තියෙන එක තියෙන්නේ. වචනවල මහා අක්ෂර කුඩා අක්ෂර ආදී වශයෙන් අපි කියන්නේ capital simple ඒ විදිහට මාරු කරන්න අක්ෂර වර්ගය වෙනස් කරන්න capital simple කියන එක වෙනස් කරන්න තමයි තියෙන්නේ. case කියලා අපි කියනවා. change case කියලා කියන්නේ IT වල case කියලා වචනේ පාවිච්චි වෙන්නේ මහා අක්ෂර සහ කුඩා අක්ෂර කියන එක වෙන් කරන්නනේ.
කේස් සෙන්සිටිවිටි කියන වචනේ එහෙම ඔයගොල්ලෝ සමහරට අහලා ඇති. ඊට පස්සේ 12 වෙනි ප්‍රශ්නේ. වදන් සකසන මෘදුකාංගයක ඇති තැපැල් මුසුව පහසුකම් භාවිතා කර ආරාධිතයින් ලයිස්තුවකට ආරාධන පත්‍ර මුද්‍රණය කිරීම සඳහා පහත පියවර සලකා බලන්න කියනවා. ඒ කොටස කියන්නේ ආරාධනා ලිපිය P ලෙස තැනීම. දැන් P ට අදාළ වචන වෙන්න ඇති අපිට හොයන්න තියෙන්නේ. ඊට පස්සේ Q ආරාධිතයින්ගේ ලයිස්තුව ලිපිනයන් සමග තනාගෙන Q ලෙස සුරැකීම. ඊට පස්සේ තැපැල් මුසු පහසුකම් භාවිතා කරලා Qට අනුව අදාළ තොරතුරු Pට ඇතුළත් කරමින් ආරාධනා පත්‍රය මුද්‍රණය කර ගැනීම. එතකොට PQ දෙන්න තමයි දැන් හොයන්න තියෙන්නේ. P කියන එක. දැන් මෙතන තියෙන පිළිතුරු වලින් එකක් තමයි දත්ත මූලය කියන එක, අනිත් එක තමයි ප්‍රධාන ලේඛනය කියන එක. බලන්න ප්‍රධාන ලේඛනය කියන එකක් එකිනෙක වෙනස් කරලා අපි මෙතනට ගිහිල්ලා බලමු ඒක. මෙහෙම ප්‍රධාන ලේඛනයක් තියෙනවනේ. ඒ ප්‍රධාන ලේඛනයේ අපි යම් යම් වචන ලියනවා. යම් යම් කරුණු ලියනවා. ලිව්වට පස්සේ එකිනෙක ලියුම් වල වෙනස් විය යුතු ශේෂ්ත්‍ර ටික අපි ඇඩ් කරනවා. උදාහරණයක් වශයෙන් ඇඩ්‍රස් එක. දැන් පාසලේ විදුහල්පති විසින් ලිපියක් ලියනවා නම් දෙමව්පියන්ට විදුහල්පතිගේ ඇඩ්‍රස් එක අපි දන්නවා ඒ පාසලේ ලිපිනේ මෙතනට ආවහම ඒක වෙනස් වෙන්න ඕනේ. ඒක හැම ළමයෙක්ටම සමානව තියෙන්න ඕනේ. හැබැයි ශිෂ්‍යයාගේ දෙමව්පියන්ගේ ලිපිනේ මෙතනට මේ රතු පාටින් දාපු තැනට ඇඩ් කරනවා නම් ඒක ළමයාගෙන් ළමයාට වෙනස් වෙන්න ඕනේ. එහෙමනම් ළමයාගෙන් ළමයාට වෙනස් වෙන්න මේක ඇඩ් කරගෙන යනකොට අනිත් ලිපිය සාමාන්‍ය විදිහට මෙහෙම ලියාගෙන ගිහින් අස්සම් කරලා එවනවා. ප්‍රධාන ලේඛනයේ වෙනස් විය යුතු ශේෂ්ත්‍රය තමයි මම දැන් රතු පාටින් දාලා තියෙන්නේ. ඒ ශේෂ්ත්‍රය වෙනස් වෙලා පිටපත් හදන්න පුළුවන් පිටපත් දහස් ගාණක් හරි හදන්න පුළුවන් තාක්ෂණයක් තමයි අපි මේ මේල් මර්ජ් කියලා කියන්නේ. එතකොට මේ ලිපින ටික අපි හිතමු ළමයාගේ දෙමව්පියන්ගේ නමයි ලිපිනයයි මෙතනට ඇතුළත් කරලා තියෙනවා. ඒ ලිපින ටික අපිට ගන්න පුළුවන් වගුවක් ඇසුරින්. නමයි ලිපිනයයි තියෙන වගුවක් ඇසුරින් ඔය වගේ වගුවක් ඇසුරින් මේ ටික ලබාගෙන වර්ඩ් වලට හැකියාව තියෙනවා ලිපි දහස් ගාණක් හරි හදන්න. ඒකට ඉතාම අඩු කාලයක් තුල හදන්න. එහෙමනම් මේ තියෙන ප්‍රධාන ලේඛනය කියන පිළිතුර ආරාධනා ලිපියේ ප්‍රධාන ලේඛනයේ තනා ගැනීම කියන එක අපි පීට ගත්තොත් අපිට වර්ණයන් දෙකක් තියෙනවා. ඊට පස්සේ දත්ත මූලය කියන එක තමයි ඩේටාබේස් එකක්නේ. ඩේටාබේස් එකක් විදිහට තමයි මෙතන සේව් වෙන්නේ. දැන් Word වල කරනකොට access database එකක් විදිහටම සේව් වෙනවා. මේ වගුව මේ දත්ත ටික තැම්පත් කරලා තියෙන වගුව. ඒ නිසා අපි ඒක දත්ත නිධිය කියන වචනේ දත්ත මූලය කියන වචනේ නේද? දත්ත මූලය කියන වචනේ මේක ගන්න පුළුවන්. ඒතකොට දෙවෙනි වර්ණය එනවා. තුන්වෙනි වර්ණය ගැන අපිට සැක තිබුණා. ඒකේ තියෙන මේ ශබ්ද නිධිය කියන වචනේ ඔයගලන්ට මතකයිද? ඒක වෙනත් වචනයක්. ශබ්ද නිධිය කියලා කියන්නේ Word වල තියෙන වචන එකතුවක්. සමාන වචන එහෙම ලබා ගන්න තියෙන වචන එකතුවක්. Word වල right click කරලා treasures වලින් අපිට සමාන වචන එහෙම බලන්න පුළුවන්. ඒක අපි Word කරනකොට සාකච්ඡා කරලා තියෙනවානේ. එහෙනම් ඒක වෙනත් දෙයක්. මෙතනට අදාළ වෙන්නේ නැහැ. එතකොට P ට අදාළ වෙන්නේ ප්‍රධාන ලේඛනයේ, Q ට අදාළ වෙන්නේ දත්ත මූලයේ. ඒක database එකක් කියන එක මතක් කරගන්නයි ඕනේ. 13 සිට 14 ප්‍රශ්න සඳහා පැතුරුම්පත් කොටසක් තමයි අපෙන් අහන්නේ. y සමානයි px වර්ගය qx සහ r යන සමීකරණය භාවිතා කරලා x ට අදාළ x හි අගයන්ට අනුරූප y හි අගයන් ගණනය කළ යුතු ඇත. දැන් අපි මේ x ගේ අගයන් ටික හොයාගෙන x සඳහා අගයන් තියෙනවා ඍණ 1 ඍණ 2 ඍණ 1 බිංදුව 1 2 ආදී වශයෙන් මේක බලන්නකො. ඊට පස්සේ PQR සඳහා
දත්ත දීලා තියෙනවා කෝෂ ලිපිනේ බවට පරිවර්තනය කරගන්න තමයි අපිට පුළුවන් වෙන්නේ. එතකොට PQR සඳහා අගයන් නිශ්චිතව තියන්නයි තියෙන්නේ. මේ සමීකරණයේ P සහ Q සහ R කියන ස්ථානවල අගයන් නොවෙනස්ව මේ විදිහටම තමයි හැම කෝෂයකටම අදාළ කරගන්නේ. ඒ නිසා අපි මේක নিরপেক্ষ කෝෂ ලිපින භාවිතා කරන්න අවශ්‍ය වෙනවා PQR සඳහා කියලා මට හිතෙනවා. එහෙම වුණොත් උත්තරේ හොයන්නේ කොහොමද? P සඳහා নিরপেক্ষ ලිපිනේ B1 කියන එක $B $1 දෙකම තිබ්බත් කමන්නේ. ඔව් $B $1 කියලා ගත්තොත් ඒ වගේ උත්තර තියෙන්නේ අපිට දෙකයි. 1 සහ 4. ඊට පස්සේ මෙතන තියෙනවා x වර්ගය හොයන්න. x ඉන්නේ කොහෙද? C2 වල ඉන්නවා පළවෙනි අදාළ x එක මෙතනට ගත්තොත් C2 කියන එක වර්ගය හොයන්න C2 ගුණ කිරීම C2 කියන පිළිතුර ගන්න පුළුවන්. C2 කියන එකට හැබැයි নিরপেক্ষ කෝෂ ලිපිනයන් ලබා දිය යුතු වන්නේ නැහැ. මොකද අපි මේ drag and drop කරලා මේ කෝෂය මෙන්න මෙතනට මම කොටු කරපු කෝෂයේ D2 කෝෂයේ ප්‍රකාශනය අපි පිටපත් කරන්න ඕනේ පහළ තියෙන කෝෂවලට. ඒ නිසා පිටපත් කරනකොට අදාළ කෝෂවලට C හි අගය වෙනස් වෙන්න ඕනේ. C හි අගය වෙනස් වෙන්න ඕන නිසා මේ C කියන්නේ x කී අගය නේද? C තීරුවේ තියෙන අගය මෙහෙම පහළට নিরপেক্ষ දාන්න නැතුව තියන්නයි කියන එක මම කියන්නේ. එහෙම තියෙන්නේ පළවෙනි උත්තරේමයි කියලා මට පේනවා. එතකොට හතරවෙනි එක සමග තමයි අපිට සංසන්දනය කරන්න තිබ්බේ. හතරවෙනි එක සංසන්දනය කරාම C වලට පේනවා C নিরপেক্ষ විදිහටම දාන්න උත්සාහ කරලා තිනවා. ඒ නිසා මේ උත්තරේ වර්ධිනවා හතරවෙනි එක. නිවැරදි පිළිතුර 1 කියලා මම නම් හොයාගත්ත පළවෙනි සැරේම. එතකොට අනිත් ටික පරීක්ෂා කරලත් ඕනනම් බලන්න පුළුවන්. බලන්න $B $2 කියන එක ඒ විදිහටම ගත්තා මේ Q හි අගයේ තියෙන කෝෂය নিরপেক্ষ කරලා මෙතන. ඊට පස්සේ C2 ඒ කියන්නේ x මනේ. C2 කියන්නේ x ගේ අගය. ඊට පස්සේ මෙතන নিরপেক্ষ කෝෂ ලිපිනයක් වශයෙන් දෙන්න ඕනේ R ගේ අගයේ තියෙන $B $3 කියන අගය. ඒකත් නිවැරදිව තියෙනවා අපිට පේනවා. ඒ නිසා අපි පළවෙනි ප්‍රශ්නේ 13 වෙනි ප්‍රශ්නෙට පළවෙනි පිළිතුර නිවැරදි පිළිතුර විදිහට ගමු. 14 වෙනි ප්‍රශ්නේ y හි අනෙකුත් අගයන් ලබා ගැනීම සඳහා D2 හි ඇති සූත්‍රය D3 සිට D6 දක්වා පිටපත් කළේ යයි උපකල්පනය කරන්න y හි විශාලතම අගය ලබා ගැනීම සඳහා D7 ගේ එතකොට max කියන එකනේ අහන්නේ max කියලා D2 ඉඳලා D6 දක්වා වූ පරාසය මේ විදිහට ලබා දුන්නා නම් අදාළ සූත්‍රය ලබා ගන්න පුළුවන්. අපි යමු 15 වෙනි ප්‍රශ්නෙට. පැතුරුම් පතක කෝෂයකට 6 ඍණ 2 බලය 2 ධන 5 ධන 4 බෙදීම 3 යන සූත්‍රය ඇතුළත් කළ විට මොකක්ද වෙන්නේ කියලා කියනවා. දැන් මේ ප්‍රශ්නෙට උත්තර ලියන්න අපිට පුළුවන් වෙනවා පැතුරුම්පත් වල ප්‍රමුඛතාවය ගැන මතක තියෙන්න ඕනේ. එතකොට අපි වරහනට වඩාත් ප්‍රමුඛතාවය දෙනවා. වරහනට ප්‍රමුඛතාවය දෙන නිසා 6 ඍණ 2 කියන එකට ප්‍රමුඛතාවය ලබා දෙන්න ඕනේ. 5 ධන 4 කියන එකටත් ප්‍රමුඛතාවය දෙන්න ඕනේ. ඊළඟට අපිට ප්‍රමුඛතාවය දෙන්න ඕනේ බලයට. වරහනට ප්‍රමුඛතාවය දීලා වරහනට ප්‍රමුඛතාවය දෙනවා. බලය තියෙන්නේ මෙහෙම. දැන් දෙකේ තුන්වෙනි බලය කියලා එහෙම ලියන්නේ පැතුරුම්පත් වල ඔහමනේ. ආන් ඒ වගේ බලයට දෙනවා. ඊට පස්සේ ගුණ කිරීම බෙදීමට වගේ ඒවට ප්‍රමුඛතාවය දෙනවා. අවසානයේ තමයි ධන එකතු කිරීම අඩු කිරීම අවස්ථාවලට ප්‍රමුඛතාවය දෙන්නේ. එහෙමනම් මේ ගාන 6 ඍණ 2 කියන එක අපි මේ මම වඩාත් පහසු නිසා මෙතනින් ලියා ගන්නවා. මේ 17 වෙනි ගාන ළඟින් ලියා ගන්නවා. 6 ඍණ 2 බලය 2 ධන 5 ධන 4 බෙදීම 3 මෙතනට වරහනක් තිබුණා. ඊට පස්සේ අපි බලමු මේක සුළු කරන්න.
මම මේ ප්‍රකාශනය අරන් ආවා. ඊට පස්සේ 6 ඍණ 2 කියන්නේ 4යි. 4 බලය 2. 4 දෙවෙනි බලය ධන 5 ධන 4 කියලා කියන්නේ 9යි. 9 බෙදීම 3 කියන එකයි තියෙන්නේ. 4 වරක් 4 16යි. ධන 9 3ෙන් බෙදුවාම 3යි. ඊට පස්සේ 16යි 3යි එකතු කරලා 19යි කියලා උත්තරයක් ලබා ගන්න පුළුවන් අපිට. එතකොට තුන්වෙනි උත්තරේ වගේ දිස් වෙනවනේ. 19 තියෙන තුන්වෙනි උත්තරේනේ. 15 වෙනි එකට උත්තරේ 3. ඊළඟට 16 වෙනි ප්‍රශ්නේ කදා දැකුම් දසුනේ ස්ලයිඩ් ෂෝ view පවත්නා සමර්පණයක ඊළඟ කදාවට යාමට එන්ටර් යතුර ESC යතුර ස්පේස් යතුර යන කුලකයේ ඇති යතුරු අතරින් කුමන යතුරක් භාවිතා කරන්න පුළුවන්ද කියලා යහන්නේ. ස්ලයිඩ් ෂෝ එකේ තියෙනකොට ඊළඟ කදාවට යන්න නම් අපි දැන් ESC එබුවොත් මොකක් වෙයිද? ඊළඟ කදාවට යාමට නහන්නේ. ESC එබුවොත් කදා දැකුම් දසුනෙන් ඉවත් වෙනවා. එතකොට ESC නම් ඔබලා හරියන්නේ නැහැ. එහෙමනම් එන්ටර් යතුරු පුළුවන්. එතකොට ESC නොවන පිළිතුරු තියෙනවා. දැන් ESC තිබ්බොත් අපිට ඉවත් කරන්න වෙන්නේ තුන්වෙනි පිළිතුර ඉවත් කරන්න පුළුවන් අපිට. මේක බෑ. ESC තිබ්බනම් ඒ පිළිතුර ගන්න වෙන්නේ. බලන් ගියාම ඔක්කොම ඉවත් වෙනවා. ඒක තැනක්. ඊට පස්සේ එන්ටර් යතුරුනුත් පුළුවන් අපිට. ඒ වගේම ස්පේස් එබුවත් ස්පේස් කියන එකනොත් ඊළඟ කතාවට යන්න පුළුවන්. පළවෙනි ප්‍රශ්නේ 16 වෙනි ප්‍රශ්නෙට පළවෙනි වරණේ තමයි තෝරන්න වෙන්නේ. ඊට පස්සේ 17 වෙනි ප්‍රශ්නේ පුද්ගලයෙකු තම බැංකු ATM කාඩ්පත ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍රයකට ඇතුළත් කොට තම පුද්ගලික හැඳුනුම්පත් අංකය ලබා දෙනවලු යන්ත්‍රයට. අනතුරු ඔහු ලබා ගත යුතු මුදලේ අගය යන්ත්‍රය වෙත ලබා දේ. ඔහුගේ ගිණුමේ පවතින ශේෂය පිරීක්ෂීමෙන් අනතුරුව ATM යන්ත්‍රය මගින් මුදල් ලබා දීම, ශේෂය යාවත්කාලින කිරීම හා නව ශේෂය දැක්වීම සිදු කරයි. මේකේ අහන්නේ මොනවද? ආදානයි ක්‍රියාවලියයි ප්‍රතිදානයි පිළිවෙලින් තමයි අහන්නේ. ආදාන වෙන්නේ එතකොට මොකද්ද? ලබාගත යුතු මුදලත් ආදානයක් තමයි. ඊට පස්සේ ශේෂය යාවත්කාලින කිරීම නම් සකස් කිරීමක්, යම් කිසි කර්මයක් ක්‍රියාවක් තියෙනවා නම් ඒක සකස් කිරීමක් කියලා ගන්න පුළුවන්. ඊට පස්සේ නව ශේෂය ඒ වගේ දේවල් පෙන්නනවා නම් ඒක අපිට ගන්න පුළුවන් ප්‍රතිදානයක් විදිහට. එතකොට සාමාන්‍යයෙන් මේ තියෙන උත්තර වලින් අපි හොයමු දෙවෙනි පිළිතුර නිවැරදි වගේ පේනවා. ලබාගත යුතු මුදල ආදානයක්, ශේෂය යාවත්කාලින කිරීම සකස් කිරීමක් ක්‍රියාවලියක්, නව ශේෂය ප්‍රතිදානය කරනවා. එතකොට ඒත් එක්කම අපි පළවෙනි තුන්වෙනි සහ හතරවෙනි ඒවා නුසුදුසු වන්නේ ඇයි කියන එක. කවදාකවත් ගන්න එපා පුතේ මුදල් කියන එක ප්‍රතිදානයක් කියන එක. මොකද මේ මුදල් ප්‍රමාණය තමයි පද්ධතියෙන් එළියට ප්‍රතිදානයක් විදිහට හම්බෙන්නේ. මුදල් එළියට ලබා දෙන එක යන්ත්‍රය මගින් සිද්ධ කරාට මේ යන්ත්‍රයේ පද්ධතිය ගැන සම්පූර්ණ විශ්ලේෂණයක් කරනකොට මුදල් ප්‍රමාණය කියන වචනයවත් තිබ්බනම් ඒක හොඳයි. එතකොට මේ පළවෙනි උත්තරේ වර්ධින තවත් අවස්ථාවක් තමයි නව ශේෂය කියන එක සකස් කිරීමක් නෙවෙයි. ඒ වගේම තුන්වෙනි උත්තරේ පුද්ගල හැඳුනුම් අංකය කියන එක සකස් කිරීමක් නෙවෙයි. එතකොට ඒක තියෙනවා මේ හැම එකකම. හතරවෙනි උත්තරේ ශේෂය යාවත්කාලින කිරීම සකස් කිරීම තියෙන්නේ ආදාන විදිහට. එහෙම බැලුවොත් අපිට මේක ගන්න වෙන්නේ දෙකමයි කියලා පිළිතුර සාධාරණීකරණය කරගෙන අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. 18 වෙනි ප්‍රශ්නේ. පරිගණක තාක්ෂණයේ පළමු පරම්පරාවේ සිට නූතන පරම්පරාව දක්වා පරිණාමයේදී පහත සඳහන් කුමක් සිදු වීද කියලා අහනවා. සැකසුම් හැකියාව වැඩි වෙලා තියෙන්නේ. ඉතිහාසයේ තිබිච්ච පරිගණක වලට වඩා අද වෙනකොට පරිගණකයේ ප්‍රොසෙසිං පවර් එක වැඩි. මධ්‍ය සැකසුම් ඒකකය CPU තුල වර්ග සෙන්ටිමීටර එකකගේ ට්‍රාන්සිස්ටර් ප්‍රමාණය වැඩි වෙලා තියෙන්නේ. එන්න වැඩි වුණා. පරිගණක වල ආචාර්ය ධාරිතාවයත් එන්න නම් වැඩි වුණා. එහෙම බැලුවොත් අපිට ඔක්කොම ABC සියල්ල
නිවැරදි කියලා 18 වෙනි ප්‍රශ්නෙට උත්තරේ ගන්න පුළුවන්. පරිගණකයක් 19 වෙනි ප්‍රශ්නේ පරිගණකයක් තුළ කල් පවතිනසේ දත්ත ආචායනය කිරීමට යෝග්‍ය වන්නේ පහත සඳහන් කුමක්ද කියලා අහනවා. එහෙම වුණොත් පරිගණකය තුළ කල් පවතිනසේ ඒ කියන්නේ දිග කාලිනව පවත්වා ගන්න පුළුවන් විදිහට ආචායනය කරන්න පුළුවන්. අපි දන්නවා RAM එක නම් හරියන්නේ නැහැ. විද්‍යුත් බලය විසන්ධි වුණාමත් යනවනේ. කෑෂ් මෙමරියත් එහෙමයි. ඊට පස්සේ වීඩියෝ මතකය කියලා කියන්නේ වීඩියෝ ග්‍රැෆික්ස් ඇක්සලරේටර් කාඩ් වල තියෙන ඒ VGA වල තියෙන මතකය ඒකත් RAM වගේනේ. ඒ නිසා ඒ සියල්ල ඉවත් වෙනවා. දෘಢ තැටිය තිබ්බොත් නම් දීර්ඝකාලීනව මතක් තියාගන්න පුළුවන්. එතකොට 19 වෙනි ප්‍රශ්නෙට උත්තරය යන්න වෙන්නේ දෘಢ තැටිය. මේ අහන්නේ නශ්‍ය මතක සහ නශ්‍ය නොවන මතක කියන ප්‍රශ්නෙමනේ. එතකොට ඊළඟට අපි යමු 20 වෙනි ප්‍රශ්නේ ආදාන උපක්‍රම පමණක් දැක්වෙන්නේ පහත කවරකද? යතුරු පුවරුව තීරුකේත කියවනේ CD-ROM සමතල සුපරීක්ෂණය පළවෙනි පිළිතුර. එතකොට CD-ROM කියන්නේ පුතේ ආදානයක් කියලා අපි විශ්වාස කරන්නේ නැහනේ. ඒක ආචායනයක් විදිහට ගන්නෙ. ඒ නිසා ඒක අපි තියමු. යතුරු පුවරුව වෙබ් කැමරාව ස්පර්ශ තිරය සහ සුපරීක්ෂණය. මේක හරි වගේ පේනවා. ඒත් අපි පහලට කියවනවා. මූසිකයේ යතුරු පුවරුව ස්පර්ශ තිරය සමතල සුපරීක්ෂණය. එතකොට මෙතන මේකත් දැන් හරි වගේ අපිට පේනවනේ. දැන් ආදානනේ. ඊට පස්සේ අපි බලනවා දැන් ප්‍රශ්නේ මොකක් හරි විශේෂ කරලා තියෙනව නේද? පමණක් කියන වචනේ තියෙන නිසා බලන්න ඉන්පුට් ඩිවයිස් එකක් විතරක්ම වෙනවද? ඔය දෙවෙනි පිළිතුරත් තුන්වෙනි පිළිතුරත්. මේ මෙතන තියෙනවා ස්පර්ශ තිරය කියලා. එතකොට ස්පර්ශ තිරය කියන එක සාමාන්‍යයෙන් ආදානම නෙමෙයි ප්‍රතිදානයක් වශයෙන් උත් ගන්නවා. දැන් මොකේද යන්නේ? හතරවෙනි ප්‍රශ්නෙත් තියෙනවා ස්පර්ශ තිරය කියලා. ඒ නිසා අපිට කොහෙත්ම යන්න විදිහක් නැහැ දැන්. 2 3 4 වලට කොහෙත්ම යන්න විදිහක් නැහැ. පළවෙනි එකෙත් අපිට CD-ROM එක ගැන පොඩි සැකයක් තියෙනවා දැන්. ආදාන උපක්‍රම පමණක් දැක්වෙන්නේ කුමකින්ද කියලා. ඒ නිසා දැන් කරන්න දෙයක් නැහැ. පළවෙනි උත්තරේ තෝරලා ගෙදර එන්න තමයි තියෙන්නේ. මේ වගේ අවස්ථාවලදී. මොකද යතුරු පුවරුව නම් තීරුකේත කියවනයත් ආදානම තමයි. සමතල සුපරීක්ෂණයත් ආදානම තමයි. CD-ROM කියන එක නම් ආචායනයක් විදිහට තමයි අපි ගන්නෙ. ඒකෙනුත් පරිගණකයට ආදානයක් සිද්ධ කරන්න පුළුවන් කියලා හිතලා සැක හිතලා මේකට උත්තරේ දෙනවා හැරෙන්න ස්පර්ශ තිරය. මෙතන පමණක් කියන වචනේ ගැනයි මම කතා කරන්නේ. පමණක් කියන දේ තියෙන නිසා මේ වගේ වෙලාවකදී ළමයෙකුට පුළුවන් වෙන්න ඕනේ තීරණයක් ගන්න. අපි ඉගෙන ගත්ත දැනුමෙන් ස්පර්ශ තිරය නම් ආදාන පමණක් වෙන්නේ නැත. ඒ නිසා තමයි අපි උත්තරයට යන්නේ පළවෙනි උත්තරයට යන්නේ. 20 වෙනි ප්‍රශ්නෙට. 21 ප්‍රශ්නේ පරිගණකයේ මධ්‍ය සැකසුම ඒකකයේ හෝරා වේගය clock speed එක. clock speed එක මැනීමට භාවිතා කරන්නේ hertz නේ. දැන් මොන hertz ද මේකේ? දාලා තියෙන gigahertz. ඒ හින්දා ගැටලුවක්ම නැහැ. දෙවෙනි උත්තරය යනවා. GB වලින් ධාරිතාවනෙමයිනේ. megabits per second කියන එක තුන්වෙනි උත්තරේට තියෙන එක මනින්නේ වේගයේ ඔය ජාල කරන වේගයනේ. ඒතර GB කියන්නේ ධාරිතාවමයින් එකක්. මිනිත්තුවට පරිභ්‍රමණ RPM කියලා කියන්නේ ඔය hard disk එකක් එහෙම ඇතුලේ disk එක කැරකෙන වේගය මනින්න පුළුවන්. ඒ වගේ දේවල් කැරකෙන දෙයක් ඕනෙම දෙයක් radians per minute ඒ වගේත් කියනවා RPM කියන අපි කියන්නේ. එතකොට මේ පරිභ්‍රමණ ප්‍රමාණය කියන එක නෙමෙයි දෙවෙනි උත්තරේ තමයි හරි උත්තරේ ගිගාහර්ට්ස් වලින් ගන්න පුළුවන්. ඊළඟට 22 වෙනි ප්‍රශ්නේ ඉඳන් 23 වෙනි ප්‍රශ්නේ දක්වා මෙන්න මේ වගුවක් තියෙනවා. ISBN number එකයි book ID, book name, publisher ID, edition නේ. ඊට පස්සේ 22 ප්‍රශ්න කියන ප්‍රාථමික යතුරු සඳහා සුදුසු ශාස්ත්‍රය. දැන් මේ වගේ ප්‍රශ්න ඕන තරම් කරලා තියෙනවා අපි. ප්‍රාථමික යතුරු සඳහා
book ID ගන්න පුළුවන්. බලන්න book ID එක ගන්න ඕනේ ඒක රිපීට් වෙලා නැති නිසායි. කෙනෙක් දුන්නා නම් ISBN කියලා ISBN එක රිපීට් වෙලා මේ. ISBN කියන්නේ එක පොත වර්ගයකට එක පොත් වර්ගයකට එක ISBN එකයි තියෙන්නේ. book registration number එකක් තමයි ISBN. එතකොට අපි එකම වර්ගයේ පොත් 1000ක් මුද්‍රණය කරොත් ඒ 1000ටම තියෙන ISBN එකම අංකේ. එහෙනම් ඒක ගන්න බෑ. book ID එකක් දෙන්න පුළුවන්. නමක් දෙන්නේ නැහනේ අපි. එහෙම වුණොත් book ID කියලා එකක් එහෙම තියෙනවනේ. 22කට 1 කියලා උත්තරේ තියෙනවනේ. 23 වෙනි ප්‍රශ්නේ ආගන්තුක යතුරු සඳහා වඩාත් යෝගී ක්ෂේත්‍රයක් නහන්නේ. ආගන්තුක යතුරක් විදිහට අපිට පබ්ලිෂර් කවුද මේ පොත මුද්‍රණය කරේ කියලා තව වගුවක් ඇති පබ්ලිෂර් එකක්. ඒ පබ්ලිෂර් වගුවේ පබ්ලිෂර් ID කියන එක ප්‍රාථමික යතුරක් විදිහට යෙදෙනවා ඇති. එහෙම වෙන්න එපායි. එතකොට ඒ වගේ තවත් වගුවක ප්‍රාථමික යතුරක් මේ වගුවේ පාවිච්චි කරලා තියෙනවා නම් පබ්ලිෂර් ID එක තමයි මේ ආගන්තුක යතුරු විදිහට මේකට ඇවිල්ලා තියෙන්නේ කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. මොකද මම එහෙම කියන්නේ ආගන්තුක යතුරු විදිහට අපිට ගන්න වෙන්නේ මේ ISBN book name publisher ID සහ edition අතරින් එකක්නේ. ඒතර edition එහෙම ගන්නවට වැඩිය දැන් publisher ID එකක්ම නිසා මම සැක කරනවා මෙතන පිළිතුරකුත් තියෙන නිසා ඒක තමයි ගන්න වෙන්නේ කියලා හතරවෙනි වර්ණයට. විසි හතරවෙනි ප්‍රශ්නේ වෙනත් මාර්ක්ස් කියලා වගුවක් තියෙනවලු. ඒ වගේම සබ්ජෙක්ට්ස් කියලා වගුවක් තියෙනවලු. මේ වගු දෙක ඇසුරෙන් අසත්‍ය වගන්තිය කුමක්ද කියලා අහන්නේ. මේ වගන්තිය අතුරින් අසත්‍ය වගන්තිය කුමක්ද කියලා අහනවා. බලමු එකින් එක කියමු. මාර්ක්ස් වගුවේ පවතින ඇඩ්මිෂන් නම්බර් සහ සබ්ජෙක්ට් කෝඩ් කියන ඒ දෙන්න සංයුක්ත යතුරක්ද කියලා අහනවා. එහෙම සංයුක්ත යතුරක් වෙන්න පුළුවන්. අපි හොයලා බලමු. දැන් මේ 1 කියන එක රිපීට් වෙලා තියෙනවා. ඒ වුණාට සබ්ජෙක්ට් කෝඩ් එකත් වෙනස් වෙලා තියෙනවා. එතකොට අපිට 1 කියන එක හරි වගේ පේනවා. අපි චූටියට ටික් එකක් මෙතනින් දාගමු. හරි වගේ. එතකොට කොම්පොසිට් කී එකක් නම් සබ්ජෙක්ට් කෝඩ් එකයි ඇඩ්මිෂන් නම්බර් එකයි දෙකම ගත්තොත් සමහර විට මේක වෙන්න පුළුවන් කියලා අපි පොඩියට ඒක සැකයකට තියාගන්න. දෙවෙනි වර්ණයට යන්න මාර්ක්ස් වගුවේ ඇඩ්මිෂන් නම්බර් ප්‍රාථමික යතුරු වෙන්න බෑ කියලා අන්න අහුණා අපිට අසත්‍ය ප්‍රකාශයක්. ප්‍රාථමික යතුරක් වෙන්න බෑනේ ඇඩ්මිෂන් නම්බර් රිපීට් වෙලානේ. ඒ නිසාමයි අපි දෙවෙනි එක වැරදි කියන්නේ. තුන්වෙනි වර්ණයටත් යන් මාර්ක්ස් වගුවේ සබ්ජෙක්ට් කෝඩ් ආගන්තුක යතුරක් වෙන්න පුළුවන්ලු. එතන අපි දැක්කනේ සබ්ජෙක්ට් වගුවකුත් මෙතන තියෙනවනේ මේක ආගන්තුක යතුරක් කියලා අපිට පේනවා. ඒ නිසා ඒක හරි කියලා පොඩියට ටික් එකක් දා ගන්නවා. හරි වගේ. හතරවෙනි වගන්තිය සබ්ජෙක්ට්ස් වගුව සහ මාර්ක්ස් වගුව අතර ඒක බහු සම්බන්ධතාවයක් පවතී. ඒක බහු. එතකොට අපිට පේනවා 33 කියලා එහෙම මෙන්න මෙතන තියෙනව නේද? මේ highlight කරන තැන 33 තියෙන්නේ. මෙතනක් තියෙන්නේ 33. ඒ නිසා අපිට පේනවා මෙන්න මේ සබ්ජෙක්ට් වගුවේ එක රෙකෝඩ් එකක් මාර්ක්ස් වගුවේ රෙකෝඩ් කීපයක් සමග සම්බන්ධතාවය දක්වනවා. එතකොට ඒක බහු නම් තමයි. බැරි වෙලාවක්වත් මාර්ක්ස් වගුවේ රෙකෝඩ් එකක් විතරයි නම් සබ්ජෙක්ට් වගුවේ රෙකෝඩ් එක සම්බන්ධතාවය ඔන්න ඔය වගේ අපි හිතමු දක්වන්නේ. ඔහොම එකක් විතරයි නම් ඒක කියලා ගන්න තිබ්බා. දැන් මේක එහෙම නැහැ. මේක ඒක බහු වගේ පේනවා. එතකොට මම මෙහෙම කිව්වොත් මාර්ක්ස් වගුවයි සබ්ජෙක්ට් වගුවයි සබ්ජෙක්ට් වගුවේ එක රෙකෝඩ් එකක් මාර්ක්ස් වගුවේ රෙකෝඩ් බොහෝමයක් සමග වගේම යම්කිසි මාර්ක්ස් වගුවේ රෙකෝඩ් එකක් සබ්ජෙක්ට් වගුවේත් රෙකෝඩ් බොහෝමයක් සමග සම්බන්ධ වෙනවා වගේ පේනවා නම් බහු කියන එකෙන් හඳුන්වනවා. දැන් මෙතන එහෙම එකක් පේන්න නම් නැහැ.
ඒ නිසා අපිට ගන්න වෙන්නේ ඒක බහු කියලා අපි යොදාගත්ත උත්තරේම තමයි. මෙන්න මේ 33 කියන එක රෙකෝඩ් ගොඩක් එක්ක මේ විදිහට සම්බන්ධතාවය දක්වන්න දායක වෙන නිසා. බලන්න මේ තියෙන ප්‍රාථමික යතුර සබ්ජෙක්ට් කෝඩ් කියන ප්‍රාථමික යතුර ආගන්තුක යතුරක් විදිහට සම්බන්ධ වෙනකොට ආගන්තුක යතුර වලට යටින් ඉරි අඳින්නේ නැහැ. මම පෙන්නන්න යන්නේ. හරි. ඔන්න අයින් කරා. ඒ විදිහට අඳිනකොට ඒක බහු කියන සම්බන්ධතාව අපිට පැහැදිලි කරගන්න පුළුවන්. 25 ප්‍රශ්නේ. දත්ත සමුදායක් සම්බන්ධව පහත සඳහන් කවරක් නිවැරදි වන්නේද? එතකොට 24 ප්‍රශ්නේ 4 වෙනි වගන්තියත් හරිනම් වැරදි වගන්තිය තෝරන්න තියෙන්නේ පිළිතුර දෙක වර්ණය කියලා තෝරගෙන අපි 25ට යමු. දත්ත සමුදායක් සම්බන්ධය පහත සඳහන් කවරක් නිවැරදි වන්නේද? ශේස්ත්‍ර එකතුවක් රෙකෝඩ් සාදයි. රෙකෝඩ් එකතුවක් ටේබල් සාදයි. වගු එකතුවක් ඒ කියන්නේ ටේබල් එකක් කියන වගුවනේ. වගු එකතුවක් දත්ත සමුදායක් සාදයි. දැන් නිවැරදි එක අහන්නේ. ශේෂ්ත්‍ර බොහෝමයක් එකතු වුණාම රෙකෝඩ් එකක් හැදෙනවා තමයි. දැන් එතන කියන්නේ මෙන්න මේ වගේ. ඔහොම ශේෂ්ත්‍ර ගොඩක් එකට එකතු කරලා අපි රෙකෝඩ් එකක් ওই විදිහට හදනවා. ඊට පස්සේ ඒ වගේ රෙකෝඩ්ස් ගොඩක් එකට එකතු කරලා වගුවක් හදනවා. ඒ වගේ වගු ගොඩක් එකතු වෙලා ඩේටාබේස් එකක් ඔහොම අපි අඳින්නේ නේද? ඩේටාබේස් එකක් හැදෙනවා. මේක බැලුමට නිවැරදි වගේ පේනවා. ඒ නිසා අපි ඒක තියමු. දෙවෙනි වර්ණයත් කියවන්න ඕනේ අපි. ශේෂ්ත්‍ර එකතුවක් වගුවක් සාදයි. වගු එකතුවක් රෙකෝඩයක් සාදයි කියපු ගමන් ඕන දෙවෙනි එක ඉතින් ඉවරයි. වගු වලින් රෙකෝඩ් හැදෙනවා කියලා අහලා නැහැ නේ. රෙකෝඩ් වලින් වගු හැදෙන්නේ. තුන්වෙනි එක රෙකෝඩ් එකතුවක් ශේෂ්ත්‍ර සාදයි. ඒකත් වැරදි. රෙකෝඩ් කියන්නේ එක රෝ එකක්. පේලියක්. පේලියකින් ශේෂ්ත්‍ර සාදන්නේ නැහැ නේ. වගු වල එකතුවක් රෙකෝඩයක් සාදයි. බොරුනේ කියන්නේ නේද? එතකොට අපිට සත්‍ය එක විදිහට එක ගන්න පුළුවන්. 26 වෙනි ප්‍රශ්නේ තඹ රැහැන් ආලෝක පරාවර්තනය සහ රේඩියෝ තරංග තුලින් දත්ත සම්ප්‍රේෂණය කිරීමට වඩාත්ම යෝග්‍ය මාධ්‍ය පිළිවෙලින් ඇතුළත් ලයිස්තුව කුමක්ද කියලා අහනවා. එතකොට තඹ රැහැන් ආලෝක පරාවර්තනය සහ රේඩියෝ තරංග තුලින් තඹ රැහැන් වල ගමන් කරන්නේ මොනවද? විද්‍යුත් ධාරාවක්. ආලෝකය ගමන් කරන්නේ අපි දන්න ප්‍රකාශ තන්තු වල තමයි ඒක භාවිතා වෙන්නේ. ඊට පස්සේ රේඩියෝ තරංග කියන එක නියම නොවන මාධ්‍යයක්නේ. දැන් පිළිවෙලින් හොයන්න ඕනේ. ඇඹරි යුගල් කියන එක තඹ රැහැන් නම් තමයි. ඒ වගේ පිළිතුරු දෙකක් තියෙනවා. ප්‍රකාශ තන්තු වල තමයි ආලෝකය ගමන් කරන්නේ. එතකොට අපි තුන්වෙනි උත්තරේම නවතිනවා. Wi-Fi වලින් නම් රේඩියෝ තරංග තමයි වයර්ලස් මාධ්‍යයක්නේ. ඒ විදිහට තෝරන්න වෙන්නේ. 26ට 3. 27 වෙනි ප්‍රශ්නේ 172 217 27 4 කියන IP ලිපිනේ google.com වෙබ් අඩවිය පවතින්නේ නම් Google අඩවියේ IP ලිපිනේ සොයා ගැනීම සඳහා වෙබ් අතරික්ෂුව මගින් HTTP ඉල්ලීම HTTP request එක යැවීම සඳහා පහත කුමක් භාවිත කළ යුතු කරයිද කියලා අහනවා. දැන් මෙතන IP ලිපිනයක් දීලා තියෙනවා. ඊට පස්සේ URL එකක් දීලා තියෙනවා. එතකොට URL එකෙන් IP ලිපිනේ හොයාගන්න අපි දන්නවා DNS සර්වර් දායකය තමයි භාවිතා කළ යුතු වන්නේ. එහෙනම් 27 වෙනි එකට උත්තරේ 1 කියන එක ගන්න පුළුවන්. පොඩි වෙනසක් තියෙනවා හැබැයි මේ වගේ ප්‍රශ්නයක් ගත්තාම අපි අනිකුත් දේවලුත් පොඩ්ඩක් සාකච්ඡා කරගෙන යන්න ඕනේ.
හරි. අපි බලමු වසම් සේවාදායකය. ඩොමේන් සර්වර්. ඒකෙන් මොකද්ද කරන්නේ? ඩොමේන් සර්වර්. ඊළඟට තැපැල් සේවාදායකය. ඒකෙන් මොකද කරන්නේ? එතකොට වෙබ් සේවාදායකය. ඒකෙන් මොකද කරන්නේ කියලා පොඩ්ඩක් මතක් කරගන්න ඕනේ. දැන් යම්කිසි පරිගණක ජාලයක අපි මෙහෙම ගමු. පරිගණක ජාලයක් මෙහෙම මං අඳිනවා. ස්විච් එකකට යම්කිසි පර්සනල් කම්පියුටර්ස් කීපයක් සම්බන්ධ කරාට පස්සේ මේක එකම ඩොමේන් එකක් කියලා මුළු ජාලයම පාලනය කරන්න තමයි වසම් සේවාදායකය කියලා ඩොමේන් සර්වර් එකක් පාවිච්චි කරන්නේ. ඒතර මේ ඩොමේන් එකෙන් පුළුවන් අපිට මම මේ ඇඳලා තියෙන PCs ABC කියලා නම් කරලා තියෙනවා නම් ඒ යන්ත්‍ර සියල්ල පාලනය කරගන්න. උදාහරණයක් විදිහට අපිට මේ ඩොමේන් සර්වර් එකකින් පුළුවන් අනිකුත් පරිගණක වෙත software install කරන්න පවා. මම මේ කියන්නේ ඩොමේන් සේවාදායකයේ ඉඳලා C B A මේ සියලුම පරිගණක වෙත software යවන්න පුළුවන් ජාලය හරහා. ඊට පස්සේ පාලනය කරන්නත් පුළුවන්. ඒ වගේ පාලන කටයුතු සඳහා තමයි ඩොමේන් පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි ආයතනයේ ඊමේල් හසුරවන්න ඊමේල් සේවාදායකයක් ඊමේල් සර්වර් එකක් පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. තව වෙබ් අඩවියක් පවතිනවා නම් අපේ ආයතනයේ සම්බන්ධය ඇතුලේ අභ්‍යන්තරේ මේ ඒ වෙබ් අඩවිය පවත්වා ගන්න තමයි අපි වෙබ් සේවාදායකයක් මේ විදිහට ඇතුළත් කරන්නේ. ඒතර මම ඊමේල් සේවාදායකයයි වෙබ් සේවාදායකයයි මෙතන මෙහෙම ඇඳට මට මේ අවශ්‍ය නම් මේ වෙබ් සේවාදායකයත් ඊමේල් සේවාදායකයත් ආයතනයේ අභ්‍යන්තරයේ තියෙන ජාලයෙන් ටිකක් පරිබාහිරව සමාජයට ටිකක් විවෘත වෙන විදිහට ෆයර්වෝල් එකකින් එළියට දාන්න පුළුවන්. එහෙම වුණොත් මම මෙතන ස්විච් එකක් දාන්නම්කෝ. මෙතනට වෙබ් සේවාදායකය ඊට පස්සේ ඊමේල් සේවාදායකය මෙතනින් සම්බන්ධ කරලා රවුටරයක් හරහා අන්තර්ජාලයට සම්බන්ධතාවය අපි අරන් දෙමු. එතකොට මම මෙහෙම කරේ ෆයර්වෝල් කියලා එකක් ෆයර්වෝල් අපි දන්නවා ගිනි පවුර කියලා. ෆයර්වෝල් එකෙන් අභ්‍යන්තර ජාලය ආරක්ෂා කරගන්නයි. එතකොට අභ්‍යන්තර ජාලය ආරක්ෂිතයි. ෆයර්වෝල් එකෙන් ඇතුලේ තියෙන්නේ වෙබ් සේවාදායකයයි ඊමේල් සේවාදායකයයි එළියට දාන්නේ අනාරක්ෂිතයි කියලා එහෙම නෙමෙයි. ඒ වුණාට ෆයර්වෝල් එකෙන් ආරක්ෂා කරන්න තරම් ඒකේ අවශ්‍යතාවයක් නැති නම. ඒ කියන්නේ අපි බාහිර ජාලයේ සිට අන්තර්ජාලයේ සිට ප්‍රවේශය දෙන්න ඕනේ වෙබ් සේවාදායකයට. නැත්නම් බාහිරින් මිනිස්සුන්ට මේක බලා ගන්න බැරි වෙනවනේ මේ වෙබ් පිටු. ඒ හින්දා ප්‍රවේශය දෙන්න තමයි මේ එළියෙන් තියලා තියෙන්නේ. හරියට අපි ආයතනයක එහෙම නැත්නම් ගෙදරක ලොබි එකක් තියලා තියෙන එළියෙන් පොඩ්ඩක් ඉන්න මේ එතනින් ඉඳගෙන ඉන්න මේ හරියින් තමයි ඔයාලට බාහිරට යන්න බාහිරට තමයි මේ සමාජයට. ඒතර මේ අභ්‍යන්තර ජාලය හරියට අපේ ගෙදර කාමරවල වගේනේ. ඒතර කාමරවල තියෙන්න ඕනේ ආරක්ෂාව. කාමරවල තියෙන්න ඕනේ පිට මිනිස්සුන් ආවොත් පේන්නේ නැති විදිහට වහලා එහෙමනේ අපි ගෙයක් උනත් සංවිධානය කරගන්නේ දොර රෙදි දාලා දොරවල් දාලා මේ අභ්‍යන්තර ජාලය ආරක්ෂිතව තියන්නේ. ඒ වගේ කියලා හිතමු. එතකොට ඒ ඩයග්‍රෑම් එකකින් මම පැහැදිලි කරන්න හැදුවේ මේ සේවාදායක පරිගණකවල අවශ්‍යතාවය මොනවද කියලා. ඊට පස්සේ 28 වෙනි ප්‍රශ්නෙටත් අපි යන් පුද්ගලයෙකුට 200 මෙගාබයිට් ගොනුවක් අන්තර්ජාලය හරහා තවත් පුද්ගලයෙකුට යවන්න ඕනලු මෙගාබයිට් 200ක්. මේකට සුදුසු මොකක්ද කියලා මට නිකන් දැක ගමන් FTP හොඳයි වගේ හිතෙනවා. මොකද 200ක් ඇටච් කරන්න බෑ ඊමේල් එකක. Google Drive වගේ ආචාර්ය මාධ්‍යයක් හොඳයි කියලාත් මට හිතෙනවා. ඒතර අපි බලමු ආචාර්ය මාධ්‍යයක් මේ විදිහට පාවිච්චි කරලා link එක යවුවාම එයාට download කරගන්න දෙනවනේ. ඊමේල් එකකින් යවනවා නම් අපිට link එක තමයි යවන්න වෙන්නේ. Google Drive වලට මේක ඇතුළත් කරලා link එක තමයි දෙවෙනි පුද්ගලයාට යවන්න වෙන්නේ. BC කියන උත්තර දෙක තියෙන්නේ තුන්වෙනි වරණේ. තුන්වෙනි වරණයට තමයි අපි ගන්න වෙන්නේ. එතකොට තව දෙයක්. ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල් කියන්නේ ඊටා විශාල ගොනු. ඒ කියන්නේ විද්‍යුත් තැපැල් වලින් යවන්න බැරි තරම් විශාල ගොනු යැවීම සඳහාම වූ ක්‍රමවේදය. කියන එක නැවත වාරයක් අපි මතක් කරගන්නත් ඕනේ.
29 වෙනි ප්‍රශ්නේ කියන්නේ දකුණේ පෙන්වා ඇති රූපේ වර්ණය චිත්‍රක සංස්කාරක මෘදුකාංගයක් භාවිතා කොට කහ පැහැයට හැරවීම සඳහා පහත කුමන මෙවලම භාවිත කරයිද කියලා. පාට වෙනස් කරන්න නම් පේන්ට් බකට් එකයි තියෙන්න ඕනේ. දැක්කගම අපි දන්නවා තුන්වෙනි වර්ණය. සිලෙක්ට් කරන්න තමයි මේ දෙවෙනි වර්ණය තියෙන්නේ. ඒක නෙමෙයි මේකට උත්තරේ. පැන්සල මේ තියෙනකොට අපි දන්නවා මේක ඩ්‍රොයිං ටූල් එකක් අඳින්න තියෙන්නේ. මේ තියෙන්නේ ලැසෝ ටූල් එක තෝරන්න තියෙන්නේ කියලා මතක් කරගෙන අපි 30 වෙනි ප්‍රශ්නෙට යමු. software development life cycle පද්ධති සංවර්ධන ජීවන චක්‍රයට අදාළව දියඇලි ආකෘතිය සම්බන්ධයෙන් වගන්ති වලින් සත්‍ය එකයි අහන්නේ. මෙම ආකෘතියේදී ඊළඟ අවධියේ කාර්ය ආරම්භීමට පෙර වත්මන් අවධියේ කාර්ය සම්පූර්ණ කෙරේ. දියඇල්ල එහෙමනේ. දියඇල්ලක් පහළට ගලාගෙන යනවා වගේ. එක පියවරක් ඉවර කළා තමයි ඊළඟ පියවරට යන්නේ. ඒක හරි. B කොටස මෙම ආකෘතිය පද්ධතියක් මූලික සරල පද්ධතියක් ලෙස පටන්ගෙන පසුව පුනර්කරන වෘද්ධි රටාවක් තුළ යන්න නම් බෑ. සරල ආකෘතියක් හදාගෙන ඊට පස්සේ ටික ටික වර්ධනය කරගෙන එක චක්‍රයක් යනකොට ඔන්න ටිකක් හරි ඊට පස්සේ ආයෙ යනකොට ආයෙ ටිකක් හරි ඔහොම ක්‍රමානුකූලව වර්ධනය කරගෙන යන ක්‍රමයක් නම් නෙමෙයි දියඇල්ල කියන්නේ. ඒක සර්පිල ආකෘතියන්නේ. ඒ නිසා B කියන එක වැරදි. C කියන එක අහනවා මෙම ආකෘතියේදී සාමාන්‍යයෙන් භාවිත කරුවන් පද්ධතිය දැකගන්නේ පද්ධති සංවර්ධන ජීවන චක්‍රයේ මුල් අදියර වලදීය. මුල් අදියර වලදී කවදාකවත් පුළුවන් කමක් නැහැ පද්ධති සංවර්ධනය දැක ගන්න. දියඇල්ලේ හැටි එහෙමනේ. ඉස්සල්ලාම ඔහොම මෘදුකාංගයේ අවශ්‍යතා හඳුනාගෙන ඊට පස්සේ සැලසුම් කරලා මෘදුකාංගේ ගොඩ නගලා ඒක නිවැරදිවද කියලා පරීක්ෂා කරලා ඊට පස්සේ ස්ථාපනය කරනකොට තමයි යූසර් දකින්නේ. ඔහොම පහළට ගලාගෙන යන ආකෘතියක් අපි ඉගෙන ගත්තා. එතකොට යූසර්ට දකින්න හම්බෙන්නේ අවසානයේ අදියරේදී. එතකොට අපිට පුළුවන් කියන්න එහෙමනම් මේ කියන ආකෘතිය දියඇලි ආකෘතිය මුල් අදියරවලදී නම් පද්ධතියේ සංවර්ධන ජීවන චක්‍රයේ මුල් අවධියේදී භාවිත කරුවන්ට පද්ධතිය දැක ගන්න හම්බෙන්නේ නැහැ. ඒක වැරදි. මේ දැක ගන්න හම්බෙනවා කියන එක වැරදි. එහෙනම් ඒ පමණි. 30 වෙනි ප්‍රශ්නෙට උත්තරේ 1 වැටෙනවා. 31 වෙනි ප්‍රශ්නේ. පහත වම් තීරුවේ A සිට D දක්වා ලේබල් කරලා තියෙනවා. පේනවා අපිට. ඒ ලේබල් ටික P සිට Q දක්වා එක ගලපන්න නැත්තේ. අපි ඒත් කියමු ලේබල් කර ඇත්තේ නව පද්ධතියක් ක්‍රියාත්මක තත්ත්වයට ගැනීමට භාවිත කළ හැකි පිහිටුවීම් ක්‍රම 4යි. දකුණු පස තීරුවේ P සිට S දක්වා ක්‍රම 4 සඳහා පැහැදිලි කිරීම ලබා දීලා තියෙනවා. මේක ගලපන්න ඕනේ අපි හරියට. එහෙමනම් ඍජු පිහිටුවීම අපි එකක් කියමු. P කියවමු. ආයතනයේ තෝරා ගන්නා ලද පරිශීලකයන් නව පද්ධතිය ස්ථාපනය කර දෙයි. පරිශීලකයින්ට කියලා තියෙන්නේ. තෝරා ගන්නා පිරිසකට දෙනවා නම් ඒක නිකන් නියම වගේ. පයිලට් ප්‍රොජෙක්ට් එකක් වගේ. අපි මෙහෙම තියාගෙන යන් ඉස්සරහට බලමු. Q වලට කියන්නේ නව පද්ධතිය ස්ථාපනය කර පියවර කීපයකින් ඒ ක්‍රියාත්මක කරවනු ලබයි. නව පද්ධතිය ස්ථාපනය කර පියවර කීපයකින් ඒ ක්‍රියාත්මක කරනු ලබයි. අපි ඒක තියමු. නව පද්ධතිය ස්ථාපනය කර සැනින්ම ඒ ක්‍රියාත්මක වීමට ඉඩ හරි. එතකොට ඕවර්ලැපින් අතිච්ඡාදන පද්ධති වෙතොත් ඉක්මනින් නවත්වනු ලබයි. ඒ කියන්නේ යම්කිසි අලුත් පද්ධතිය හදාගත්තු ගමන්ම සැනින්ම කියලා තියෙනවා. අපි දන්නවනේ මේ ඍජු පිහිටුවීම වගේ. ඒක අපි මේ විදිහට පොඩ්ඩක් තියාගමු. S වලත් කියවගෙන යම් කාලපාරාසයකදී පැරණි හා නව පද්ධතිය යන දෙකම එකට ක්‍රියාත්මක කරනවා කියපු ගම සමාන්තර පිහිටුවීම ගැන කියන්නේ කියලා අපිට දැන් එනවා. දැන් අපි එකක් තියලා ආවා. Q නව පද්ධතිය ස්ථාපනය කර පියවර කීපයකින් මේ ක්‍රියාත්මක කරවනු ලබයි කියලා. මතකයි අවදි කියන එකේදී අපි මේකට ඩයග්‍රෑම් ඇඳලා තියෙනවා මේ වගේ. අවදි කියන එකේදී තමයි ක්‍රමයෙන් අලුත් පද්ධතිය බවට පියවර කීපයකින් පත් වෙන්නේ.
මෙන්න මේ වගේ ඩයග්‍රෑම් එකක් අපි ඇඳලා තියෙනවා අපිට මතකයි. ඔන්න පැරණි පද්ධතිය ඕල්ඩ් කියලා ගමු. ඒක සම්පූර්ණයෙන් නවත්තලා අලුත් පද්ධතිය පටන් ගන්නවා නම් ඍජු පිහිටුවීම කියලා අපි කිව්වා. මේ වගේ ඩයග්‍රෑම් එකක් යන කාලේ ඉදිරියේ කොහොමද මේ ස්ථාපනය සිද්ධ වෙන්නේ කියලා. පැරණි පද්ධතියත් ක්‍රියාත්මක වන ගමන් නව පද්ධතියත් ක්‍රියාත්මක කරලා දිගින් දිගටම නව පද්ධතිය පවත්වාගෙන යනවා. පැරණි පද්ධතිය යම් කාලයකදී මෙන්න මේ වගේ කාලයකදී නවතිනවා කියලා තිබ්බනම් ඒක සමාන්තර පිහිටුවීම කියලා කිව්වා. ඊට පස්සේ ආයෙත් කියනවා නව පද්ධතිය නෑ පැරණි පද්ධතියේ කොටස් වශයෙන්. ඕල්ඩ් පද්ධතියේ කොටස් පළවෙනිවෙන්ම ඔන්න ටිකක් අලුත් පද්ධතිය මගින් ප්‍රතිස්ථාපනය වෙනවා. තව කාලයක් යනකොට ඉතුරු කොටසත් නව පද්ධතිය මගින් ප්‍රතිස්ථාපනය වෙනවා. මේවා පැරණි පද්ධතියේ කොටස් දෙකක්. 1 සහ 2 කියන කොටස් දෙක. ටික කාලයක් යනකොට නව පද්ධතිය මගින් ප්‍රතිස්ථාපනය වෙලා. මේ වගේ එකක් තමයි අපි අර අවදි කියලා කියන්නේ. අවදි පිහිටුවීම කියලා කියන්නේ. ක්‍රමක්‍රමයෙන්. ඊට පස්සේ පයිලට් කියලා අපි වචනයක් අහලා තියෙනවානේ පයිලට් ප්‍රොජෙක්ට් එකක් නියම පිහිටුවීම කියන වචනේ. නියම පිහිටුවීම කියලා කියන්නේ ආයතනයේ යම්කිසි පිරිසකට විතරක් අලුත් පද්ධතිය දීලා පරීක්ෂා කරලා බලනවා. ඒතර අනිත් අය ඒ විදිහටම ඕල්ඩ් එක ක්‍රියාත්මක කරගෙන ඉන්නවා. පැරණි පද්ධතිය ක්‍රියාත්මක කරගෙන ඉන්නවා. ඊට පස්සේ මේක සාර්ථක වුණොත් විතරක් කවදා හරි නව පද්ධතිය සාර්ථක වෙනවා වගේ පේනවනම් යම් අවධියකදී අපිට පුළුවන් අනිකුත් පරිශීලකයින්ටත් නව පද්ධතිය හඳුන්වා දෙන්න. අපි කියන ආයතනයක එක බ්‍රාන්ච් එක ශාඛාවක විතරක් නව පද්ධතිය අත්හදා බැලීම් සිද්ධ කරලා සාර්ථක වන්නේ නම් අනිත් ශාඛාවලට ලබා දීම තමයි මේ විදිහට නියමු කියලා කියන්නේ. මේ පිළිතුර මේ ප්‍රශ්නෙට පිළිතුර එන්නේ Aට R කියන එක ගන්න වෙනවා. මට පේනවා Aට R තියෙන අවස්ථා දෙකක් තියෙනවා. තුනක්ම තියෙනවානේ. ඊට පස්සේ Bට S කියන අවස්ථා දෙකක් තියෙනවා අපිට. Cට P කියන එක අවස්ථාවක් පේනවා. ඊට පස්සේ Dට Q කියන එක මේ විදිහට තුන්වෙනි උත්තරේ තමයි අපිට ගලපන්න වෙන්නේ. තිස් දෙවෙනි ප්‍රශ්නේ. අනුරූපයක්, ඒ කියන්නේ ඉමේජ් එකක් ඇතුළත් කිරීම සඳහා HTML කෝඩ් එකයි අහන්නේ. image src නේ. img src. ඔන්න බලන්න image src කියලා තියෙනවා. මේ වැරදිලා වදින්න පුළුවන්. img src කියන එක තමයි උත්තරේ. img src කියලා දෙනවා image source එක. alternative text එක තියෙන්නේ මොකටද? image එක පෙන්වන්න බැරි වුණොත් මේ වචනේ තමයි ප්‍රදර්ශනය කරන්න පරිශීලකයාට. එහෙනම් පළවෙනි උත්තරේම පළවෙනි වර්ණයම ගන්න පුළුවන් පිළිතුර විදිහට. 32 ප්‍රශ්නේ අහන්නේ අනුරූප සංකෝචනය image compression සම්බන්ධයෙන් පහත කවරක් වගන්ති නිවැරදි වේද කියලා අහනවා. ඒ කොටසේ කියන්නේ හානි නොවන සංකෝචනයේදී නිවැරදිව අහන්නේ නේ. ගොනුවේ පෙර තිබූ සෑම දත්ත ඒකක කොටසක්ම ගොනුව දිගහැරිය විට එලෙසම පවතී. lossless කියන්නේ loss එකක් නැහැ කියන එකනේ. හානියක් නැහැ කියන එකනේ. එහෙමනම් ගොනුව සංකෝචනය කරද්දී සහ දිගහරිද්දී එලෙසම පවතිනවා කියන කාරණේ නිවැරදි. ආචායනය පරිහරණය සහ සම්ප්‍රේෂණය යන කාර්යයේදී දත්ත පරිමාව අඩු කර ගැනීමට හානි වන සංකෝචනය භාවිත කරනු ලබයි. දැන් යම්කිසි ආචායනයක තැන්පත් කරන්න අඩු ඉඩක තැන්පත් කරගන්න තමයි. එතකොට පරිහරණයත් බොහොම වෙලාවට පහසු කරගන්න සම්ප්‍රේෂණය කියලා කියන්නේ එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට යවනකොට දත්තයක් වැඩි data ප්‍රමාණයක් වැය වෙනවනේ. අපි අන්තර්ජාලය පාවිච්චි කරනකොට අපි ඔය දන්නවනේ data use එක ගැන අපිත් worry වෙනවනේ කොච්චර හරි. data කොච්චර ප්‍රමාණයකින්ද ඉතින් එහෙමනම් අඩු data ප්‍රමාණයකින් සම්ප්‍රේෂණය කරගන්න තමයි මේ image එකක් compress කරන්න කියලා.
දර හානි වන සංකෝචනය අවශ්‍ය නම් මේකට යොදා ගන්න පුළුවන්. අඩු data ප්‍රමාණයකින් තැන්පත් කරන්නත් පාවිච්චි කරන්නත් බෙදා හරින්නත්. B කොටසත් හරි. C කොටසේ හානි වන සංකෝචනය මගින් හානි නොවන සංකෝචනයේදී නිපදවන ගොනු වලට වඩා ප්‍රමාණයෙන් විශාල ගොනු නිපදවනු ලබයි කියලා. එහෙම විශාල ගොනු හැදෙනවද හානි වන සංකෝචනය මගින්? නෑ. හානි වන සංකෝචනය කියන්නේ හානි වෙන්න දෙන්නෙම ධාරිතාව අඩුවෙන් තැන්පත් කරගන්න පුළුවන් නිසාමයි. එතකොට අපිට හානි නොවන සංකෝචනයට වඩා ප්‍රමාණයෙන් විශාල ගොනු හැදෙන්නේ නැහැ හානි වන එකේදී. හානි වන සංකෝචනයේ ගොනු ප්‍රමාණය කුඩායි. ධාරිතාව කුඩා කරනවා. එහෙම නිසා C වැරදි කියලා අපිට ගන්න පුළුවන්. එහෙම වුණොත් AB නිවැරදි කියලා පිළිතුරක් 33ට දෙවෙනි වර්ණය. ඊළඟට 34 ඊ රාජ්‍ය සේවාවක් සඳහා උදාහරණයක් නොවන්නේ පහත සඳහන් කවරක්ද කියලා අහන. නොවන්නේ කියන එක highlight කරලාම දාලා තියෙනවා. එතකොට ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවියෙන් අපත සාපෙළ ප්‍රතිඵල ලබා ගැනීම ඒක විභාග දෙපාර්තමේන්තුව කියන එක රජයේ ආයතනයක්. ඒ නිසා ඒක උදාහරණයක් විදිහට ඊ රාජ්‍ය කියලා ගන්න පුළුවන්. ඔන්ලයින් සාප්පුවකින් අයිතමයක් මිලදී ගන්න එක නම් රජයෙන් අවශ්‍යතාවයක් නැහැ එහෙම කරන්න. එතකොට තුන්වෙනි එකත් බලමු. පුද්ගලයන් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව රජයේ ජාතික හැඳුනුම්පත් අයදුම් පත්‍රය බා ගන්න පුළුවන් නම් ඒක ඊ රාජ්‍ය තමයි. ජාතික ජල සම්පාදන ජලාපවාහන මණ්ඩලය වෝටර් බෝඩ් එයා වෙබ් අඩවිය හරහා ජල බිල්පත් මාර්ගගතව ගෙවන්න දෙනවා කියන්නේ ඊ රාජ්‍ය තමයි. එහෙනම් 34ට දෙවෙනි පිළිතුර තමයි උදාහරණයක් නොවන්නේ කියන නිසා ගන්න වෙන්නේ. තිස් පස්වෙනි ප්‍රශ්නේ කියන්නේ payment option equal false කියනවා. මේක සූඩෝ කෝඩ් එකක්. එහෙනම් මේක විචල්යක් වෙන්නේ ඇති. if distance greater than 100 then distance කියලා විචල්යක් ඇති. ඒක 100ට වඩා විශාල නම් කියනවා payment option true කරන්නලු. if vehicle type equal bus එක බස් එකක් නම් payment option false කරන්නලු. if එක ඉවර කරා එතනින්. මෙතනත් if එක ඉවර කරා. දැන් මේ 100ට විශාල නම් තමයි දැන් ඇතුළට යන්න පුළුවන්. ඉහත ව්‍යාජ කේතයට අනුව පහත් සඳහන් කුමන වගන්තිය නිවැරදි වන්නේද? එකින් එක පරීක්ෂා කරන්න වෙයි. distance සමානයි 99යි නම් vehicle type එක කාවන විට payment option එක true වෙනවලු. දැන් අපි ඒ ටික දාගෙන යමු. 99යි නම් ඇතුළට යන්න පුළුවන්ද? 99 නම් ඇතුළට යන්න බෑ. ඇතුළට යන්න බැරි අයගේ payment option එක false තියෙන්නේ. එහෙමනම් මට කියන්න පුළුවන් එක වැරදි කියලා. true කියලා කියනවනේ මෙතන. ඒ නිසා එක වැරදි. false තමයි තියෙන්නේ. දෙවෙනි එකේ කියනවා 99 හා vehicle type bus නම් payment option true වේද කියලා. payment option කොහොමත් 99ට වඩා ඒ කියන්නේ 100ට වඩා අඩුයිනේ 99. එතකොට මේ මුල අගය තමයි ගන්න වෙන්නේ. false කියන අගයම තමයි ගන්න වෙන්නේ. දෙවෙනි එකත් වැරදි. තුන්වෙනි වරණේදී අහන්නේ distance සමාන 101 නම් ඇතුළට යන්න පුළුවන්. vehicle type එක bus නම් මොකද වෙන්නේ? vehicle type එක bus නම් option එක false වෙනවා කියලා තියෙනවා. ඒක හරි. බස් වලට false වෙනවා කියලා දාලා තියෙනවනේ. ඒ වගේම distance එක 101 නම් ඇතුළට යන්න පුළුවන්. එතකොට car නම් false කියලා කියනවා. false නිසා වැරදි. මොකද car එකක් නම් 101 ඇතුළට 101 distance එක තියෙද්දි ඇතුළට යනවා වගේම payment option එක true කියලා හදනවා. if එකෙන් කියන්නේ බස් එකක් නම් කරන්න දෙයක් විතරයි. ඒතර කාර් එකකට මෙතන false කියන එකට ළඟා වෙන්න බෑ. මේ if එක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එහෙනම් true එකේම තියෙන්න ඕනේ. මෙතන කියන්නේ false එකේ තියෙනවා කියලා. ඒ නිසා මේකත් වැරදි. ඒ නිසා අපිට පුළුවන්
ඒ නිසා අපිට පුළුවන් නිවැරදි පිළිතුර තුන්වෙනි වර්ණය කියලා ගන්න. 36 වෙනි ප්‍රශ්නේ. පහත පෙන්වා ඇති ඒ නම් ඇරේ එක සිසුන් 10 දෙනෙකුගේ ICT විෂය සඳහා ලබාගත් ලකුණු දක්වනු ලැබේ. එතකොට මේ කියන අරාවේ බිඳුවෙන් ආරම්භ වන සුචිකරණයක් තියෙනවා කියලා කියනවා. ඔය බිඳුවෙන් පටන් ගන්නවා කියලා කියන්නේ මේ පළවෙනිම කෝෂයට බිඳුව ඊළඟට 1 ඊට පස්සේ 2 ඊට පස්සේ 3 ආදී වශයෙන් මේක නම් කරගෙන යන්න පුළුවන් කියන කාරණේ තමයි මෙතනදී කියන්නේ. හරිද? එතකොට 9ක් දක්වා වෙනවනේ. ඒ කියන්නේ බිඳුවේ සිට 9 දක්වා කොහොම 10ක් ඉන්නවා මෙතන කෝෂ. ඉහළම ලකුණ ලබාගත හැක්කේ පහත් සඳහන් කුමන සුචි අවයවය භාවිතයෙන් ද කියලා අහනවා. එතකොට වැඩිම ලකුණ තියෙන්නේ කොහෙද කියලා බලන්න. 93ක් තියෙනව නේද? 93ක් තියෙන එක ඊට වඩා ඒව නැහැනේ. අපිට පේනවනේ 93ට වඩා විශාල අගයන් පේන්න නැහැ. එහෙනම් ඔයාට ගණින්නයි තියෙන්නේ. මේ වගේ ප්‍රශ්නයකට උත්තර ලියනකොට බිඳුවේ සිට ඉලක්කම් දාගෙන යන්න. එතන 7 වෙනි වර්ණය තමයි, ඒ කියන්නේ 7 කියන එක. ඒ වල 7 කියන එක 3 වෙනි වර්ණයට තමයි උත්තරේ නිවැරදි උත්තරේ යන්නේ. හැබැයි මම තව දෙයක් කියනවා. ළමයෙකුට මේක අමාරු කරවන්න අවශ්‍ය නම් අපි හිතමු බැරි වෙලා නොදන්න ළමයෙක් එකෙන් දාගෙන ගියා කියලා මේක 1 2 3 කියලා 4 5 6 7. එතකොට අපිට එන්නේ මෙතනට 8. මම කියනවා මේ පේපර් එක නොදන්න ළමයෙකුට අමාරු වෙන්නත් හදන්න ඕන නම් මෙන්න මේ ඒ 8 කියලාත් උත්තරයක් මෙහෙම දීලා තිබ්බනම් භාගයකට විතර මේකට උත්තරේ හරියට ගන්නත් බැරි වෙයි කියලා මට හිතෙනවා. අපි නිවැරදිව දන්නවනේ. ඒ නිසා අපි බිඳුවේ ඉඳන් ගණන් ගිහිල්ලා A7 කියන පිළිතුර තියෙන්නේ 3 වෙනි වර්ණය කියලා 36ට 3 තෝරනවා. හරි. ඊට පස්සේ 37 වෙනි ප්‍රශ්නේ ව්‍යාජකේතයක් නැවතත්. ඩොලර් සලකුණ කී වාරයක් දිස් වේද කියලා අහනවා. P සමානයි 0යි repeat until. එතකොට repeat until එකක් ගැන කතා කරනකොට අපි දන්නවා repeat එක කොහොමත් එකවරක් ක්‍රියාත්මක වෙනවා. ක්‍රියාත්මක වෙලා තමයි මේ කොන්දේසිය පරීක්ෂා කරලා බලන්නේ. කොන්දේසිය සත්‍ය වන්නේ නම් until එකෙන් එළියට යනවා. කොන්දේසිය මෙතන සත්‍ය වුණොත් අපිට නැවත වාරයක් මේ ලූප් එක ක්‍රියාත්මක වෙන්නේ නැතුව, මේ කේත කොටස ක්‍රියාත්මක වෙන්නේ නැතුව මෙන්න මේ කේත කොටස මෙතනින් එළියට යන එක තමයි වෙන්නේ සත්‍ය වුණොත්. රිපීට් අන්ටිල් වල හැටි එහෙමයි. එතකොට අසත්‍ය වෙන තාක් මේක ක්‍රියාත්මක වෙනවා. දැන් බලන්න එහෙනම් සත්‍යද අසත්‍යද කියලා. p සමානයි 0 නිසා ඇතුළට යනවා දැන් කොහොමත් පළවෙනි සැරේ. q සමානයි p mod 2 කියලා කියනවා. එහෙනම් q වලට අදාළ අගය එන්න ඕනේ p mod 2. mod 2 කියලා කියන්නේ p බෙදුවාම 2කින් ඉතිරිය. දැන් බිඳුව 2කින් බෙදුවාම ඉතිරිය කීයද කියලා තමයි පළවෙනි සැරේ ගන්න වෙන්නේ. අපි දන්නවා දැන් ඔන්න මෙහෙමත් ගන්නකො. 1 බෙදුවාම 2කින් ඉතිරිය කීයද? 1ට 2 වන්නේ ඉතිරිය අර 1 එහෙම ඉතිරි. 2කින් බෙදුවාම ඉතිරිය කීයද? 2ට 2 1යි ඉතිරිය 0යි. 3 2කින් බෙදුවාම කීයද? පිළිතුර 1යි ඉතිරිය 1යි. ඔය ආදී වශයෙන් වෙනස් වෙනවනේ. ඒතර අපි දන්නවා 2කින් බෙදීම කියන කාරණේදී එක පිළිතුරක් 1 වෙනකොට ඊළඟ සංඛ්‍යාවේ 0 වෙනවා. ඊළඟ සංඛ්‍යාවේ ආයි 1 වෙනවා. ඊළඟ සංඛ්‍යාවේ ආයි 0 වෙනවා. ඔය විදිහට යන්න ඕනේ. දැන් එහෙනම් p2කින් බෙදුවාම 0යි ඉතිරියත් 0යි කියලා අපිට මෙතනට බිඳුවක් ගන්නත් පුළුවන්. එතකොට q වල අගය 0 කියලා තියාගෙන අපි දැන් මොකද p අගය 0 වෙන අවස්ථාවේ q වල අගයත් 0යි කියලා හිතාගෙන q සමානයි 1ද කියලා අහනවා ඊළඟ පියවරෙන් ඒක අසත්‍ය වෙනවා. ඒ නිසා ඩොලර් මාක් එක ක්‍රියාත්මක වෙනවද නැද්ද? වෙන්නේ නැහැ. ඊට පස්සේ if එක ඉවර වෙනවා. p ට එකක් එකතු වෙනවා. p ට එකක් එකතු වුණාම බලන්න දැන් අපි මේකට වගුවක් ගන්න ඕනේ පුතා. මේ වගේ ප්‍රශ්න ලියනකොට අපි මේ වගේ වගුවකට දාගත්තා නම් ලේසි. ගන්න දැන් p සමානයි 0 වෙලාවේ q වල අගයත් අපි 0 වුණා. ඩිස්ප්ලේ වුණේ නැහැ. ඊට පස්සේ p සමානයි 1 වෙන වෙලාවේ q වල අගය 1 2කින් බෙදුවම ඉතිරි 1යි කියලා ගන්න පුළුවන්. එතකොට මේ ඩොලර් එක සැරයක් ඔන්න මුද්‍රණය වෙනවා. ඔන්න මුද්‍රණය වුණා. ඊට පස්සේ p සමානයි 2 වෙනවා.
p සමානයි 2 වුණාමත් අපි දන්නවා මේක 2 කියන එක 5ට වඩා කුඩා නිසා ක්‍රියාත්මක වෙනවා කියලා අපිට ගත්තොත් දැන් මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නේ තමයි මේ විදිහට අපිට මේක හදන්න පුළුවන්. මට ඔයාව මෙතනින් 3 වෙනි අවස්ථාව 4 වෙනි අවස්ථාව කීකී P සඳහා අගයන් වලින් ඉදිරියට අරගෙන අපිට මේක සාකච්ඡා කරන්න අවස්ථාව ලැබෙන්නේ හොඳට අවධානයෙන් දෙන්න මේ P කොන්දේසිය කොහොමද තියෙන්නේ කියලා. කොහොමත් P කුඩයි නේද? 5ට වඩා. ඒ කියන්නේ P බිඳුව වෙච්ච වෙලාවේ මේක ඩොලර් මාක් එක ක්‍රියාත්මක වෙන්නේ නැතුව තමයි අපි if එක මගහැරලා තමයි අපි එළියට ආවේ. එතකොට p ට එකක් එකතු වෙනවා. එතකොට 1යි. ඒ කියන්නේ බිඳුවට එකක් එකතු වුණාම 1යි p වලගේ. එතකොට එක කුඩයිද 5ට කියලා අහුවාම ඔව්. කොන්දේසිය සත්‍ය වුණා. මම පටන් ගන්නකොටම කිව්වනේ කොන්දේසිය සත්‍ය වුණොත් මේකට ක්‍රියාත්මක වෙන්න බෑ කියලා එළියට යනවා කියලා. ඒ නිසා මෙතනින් එළියට එනවා. එතකොට අපිට මේකට උත්තරයක් ගන්න බෑ. මොකද පළවෙනි වතාවේ p බිඳුව වෙලාවේ q බිඳුව නිසා ඩොලර් මාක් එක print වෙන්න දුන්නද නැද්ද? මේ if එකෙන් check කරලා q සමානයි 1යි නම් විතරනේ ඩොලර් මාක් එක print වෙන්න දෙන්නේ. පළවෙනි වතාවේ q බිඳුවයිනේ. ඒ නිසා ඩොලර් මාක් එක print වෙන්න දෙන්නේ නැතුවම යටට ගිහිල්ලා බැලින්නම් මෙතනින් මොකද වුනේ? යන්න දෙන්නේ නැහැ. තව වතාවක් ලූප් එක ඇතුළට. ඒ නිසා මේ ප්‍රශ්නෙට පිළිතුරක් ලබා ගන්න බෑ. 1යි කියලා ගහන්න බෑනේ. 2යි කියලා ගන්නත් බෑ. 3යි කියලාත් බෑ. 4යි. ඒ නිසා මේ ප්‍රශ්නේ all end ඕනේ ප්‍රශ්නයක්. 37 වෙනි ප්‍රශ්නෙට. පිළිතුරක් නැහැ. තව දෙයක් මම මතක් කරන්නම්. ඔයා මේ වගේ වෙලාවකට පිළිතුරක් නැහැ කියලා හිස්ව තියන්න එපා. මොකක් හරි පිළිතුරකට දෙන්න. පිළිතුරු දෙකක් දෙන්නත් එපා. මොකක් හරි එකකට මේක වෙන්න කියලා ඔහේ ගහලා දාන්න. හේතුව සමහර අවස්ථාවල විභාගවලදී මම අනිවාර්ය කරලා කියන්න බෑ මට ඒක. විභාගවලදී පිළිතුරක් වරණයක් දීලා නැති ළමයෙකුට මේ all marks එන එකට ලකුණු නොදී ඉන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට සිද්ධ වෙනවා යම්කිසි වරණයක් තෝරගන්න. එහෙමනම් අපි 38 වෙනි ප්‍රශ්නෙට යන් 38 වෙනි ප්‍රශ්නේ කියන්නේ දකුණු පස පෙන්වා ඇති ගැලීම් සටහන සලකන්න. එය ආදානය කරන ලබන සංඛ්‍යාව බිංදුව සහ 100 අතර වන්නේ නම් වළංගු ලකුණකි යන්න පෙන්වන්න. දැන් PQR PQR කියන එකේ ලියන්න ඕනේ පද තමයි අපෙන් අහන්නේ. මෙතන P තියෙනවා, Q තියෙනවා, R තියෙනවා. කොන්දේසියයි ඔව්ද නැද්ද කියන එකයි විතරයි ලියන්න වෙන්නේ. ගැලීම් සටහනේ බිංදුව සිට 100 අතර වළංගු ලකුණ කියන්න පෙන්වන්න ඕනේ. එතකොට n ආදානය කරන්න කියන පළවෙනි සැරේ. එහෙනම් අපි බලන්න ඕනේ n බිංදුවට වඩා විශාලද? එහෙම නැත්නම් මේ පැත්තට යන්න කියලා කියනවා. එතකොට බිංදුවට වඩා විශාලද කියලා මේ පරීක්ෂා කරලා බිංදුවට වඩා විශාල නම් එහෙම නැත්නම් සමාන නම් ඔව් පැත්තෙන් යන්න පුළුවන්. එහෙනම් අපි ආයෙත් සැරයක් බලන්න ඕනේ 100ට වඩා කුඩාද කියලා. මේ p කියන තැනදී. බිංදුවට වඩා විශාලයි වගේම 100ට වඩා කුඩාද කියන එකත් බලන්න කිව්වනේ. සමාන හෝ කුඩාද කියන දෙකම බලන්න වෙනවා. එතකොට අපිට ගන්න පුළුවන් n 100ට වඩා සමානද කුඩාද කියන අවස්ථා දෙකක් තියෙනවා. පළවෙනි පිළිතුරත් දෙවෙනි පිළිතුරත්. ඊට පස්සේ ඔව් නම් වළංගු ලකුණකි කියලා පෙන්වන්න තියෙන්නේ. මෙන්න මෙතන ඔව්. R කියන්නේ නැතනම් නැත්නම් වළංගු ලකුණක් නෙවෙයි කියලා පෙන්නගෙන එළියට යන්නයි තියෙන්නේ. දැන් එතකොට Q P වලට එන්නේ n විශාලද n කුඩාද කියන එක ඔව් නැතුව අනුව පිළිතුර වෙනස් වෙනවා. Q වලට එන්න ඕනේ ඔව්, R වලට එන්න ඕනේ නැත කියන එක. 1 සහ 2 කියන පිළිතුරු අතරින් අපිට ගන්න වෙන්නේ Q වලට ඔව් තියෙන නිසා දෙවෙනි වරණය. දෙවෙනි වරණය තමයි නිවැරදි එක විදිහට තෝරගන්න පුළුවන් වෙන්නේ. තිස් 9 වෙනි ප්‍රශ්නේ දකුණු පස ගැලීම් සටහනේ තර්කණය හා තුල්‍ය වන ව්‍යාජකීයතේ කුමක්ද කියලා අහනවා. C ආදානය කරන්න කිව්වා.
read C කියලා මෙතන තියෙනවා මෙතනත් තියෙනවා මෙතනත් තියෙනවා. ඒක හරි. F සමානයි 9 ගුණ කිරීම C කියලා තියෙනවා. මෙතන හරි මෙතන හරි. ඊට පස්සේ F සමානයි F බෙදීම 5 කියලා තියෙනවා. ඊට පස්සේ දැන් අපි බලන්න ඕනේ F සමානයි F බෙදීම 5. මේ F ගණනය කිරීම සඳහා process දෙකක් තියෙනවා. එතන තමයි අපිට හිතන්න තැනක් තියෙන්නේ. කලින් F හොයලා තියෙන්නේ F සමානයි 9 ගුණ කිරීම 5 කියන එක තමයි හොයන්නේ. ඊට පස්සේ දෙවෙනි වතාවේ මේ හොයන F ආයතරයක් අරගෙන 5න් බෙදනවා. sorry 9 ගුණ කිරීම C කියන එක තියෙන්නේ නේද පුතා? මේ මෙතන 9 ගුණ කිරීම C කියන එකයි තියෙන්නේ. මම මේ කිව්වේ කොතනද? මම highlight කරලා පෙන්නන්නම්. 9 ගුණ කිරීම C කියන එක තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ ඒ හොයාගන්න පිළිතුර එතකොට ඒ ලැබෙන පිළිතුර F කියලා අරගෙන ආයතරයක් 5න් බෙදනවා. එහෙමනම් අවසානයේ අපිට මේ හිතන්න පුළුවන් මේ ප්‍රකාශන දෙකම ගත්තාම F හොයලා තියෙන්නේ කොහොමද? 9 ගුණ කරලා C වලින් බෙදලා 5න්. එහෙම ගත්තොත් ඊට පස්සේ F හොයලා AF ට ආයතරයක් 32ක් එකතු කරලා තියෙනවා. එහෙම බැලුවොත් 5න් 9යි C ධන 32 කියන එක තමයි ෆැරන්හයිට්. මේ සෙල්සියස් ෆැරන්හයිට් කරන විදිහ තමයි මේ දීලා තියෙන්නේ. අවසාන වතාවේ 32ක් එකතු කරලා තියෙනවා. මෙන්න මේ සමීකරණය හදාගෙන මේ සමීකරණයට අදාළ වෙන ප්‍රතිදානය දක්වනවා නම් අපිට පුළුවන් නිවැරදි පිළිතුර හොයාගන්න. දැන් එහෙමනම් බලමු පළවෙනිම උත්තරේ read C කරා ඔන්න 9 වරක් C වැඩි කරා ඊට පස්සේ 32ක් එකතු කරලා හරියන්නේ නැහැ. 9 වරක් C බලලා 5න් බෙදලා ඕනි 32 එකතු කරන්න. ඔන්න 9 වරක් C හදාගෙන මෙතන 5න් බෙදලා 32ක් එකතු කරා ඊට පස්සේ show කියලා තියෙනවා මෙතන. ඒක තියලා තියෙන නිසා දෙවෙනි වර්ණය හරි වගේ පේනවා. ඔන්න 9 වරක් C එකතු කරලා 9 වරක් C ගුණ කරලා 5න් බෙදලා 32ක් එකතු කරලා show F කියලා තියෙනවා. තුන්වෙනි පියවරත් නිකන් හරි වගේ පේනවා. හතරවෙනි ප්‍රශ්නයත් අපි බලමු. හතරවෙනි වර්ණය. එතකොට ඒකට තියෙන්නේ read C කියලා අරගෙන 9 වරක් C ගත්තා. 9 වරක් C හදලා 5න් බෙදන්න නැතුව මෙතන මේ මොකද්ද කරලා තියෙන හින්දා මේක වැරදි. එතකොට එකත් වැරදි, හතරත් වැරදි. 2යි 3යි හරි වගේ දැක්ක නිසා අපි මේ දෙක නැවත පරීක්ෂා කරලා බලන්න ඕනේ. හොඳට බලමු. read C කියලා මෙතන තියෙනවා. හැබැයි මෙතන ගැටලුව වෙලා තියෙන්නේ 3F කියලා දාලා තියෙනවා බලන්න දෙවෙනි වර්ණය. එතකොට 3F කියලා එකක් නෙමෙයි හොයන්න ඕනේ අපි F කියලා එකක්නේ. ඒ නිසා තමයි අපිට තුන්වෙනි වර්ණයට නිවැරදි පිළිතුර හම්බ වෙනවා කියලා ගන්න වෙන්නේ. හරි. 40 වෙනි ප්‍රශ්නේ ක්‍රමලේඛ භාෂා සම්බන්ධයෙන් පහත සඳහන් වගන්ති අතුරින් නිවැරදි වගන්තිය මොනවාද? එහෙම නැත්නම් වගන්ති මොනවාද? කියන යන්ත්‍ර භාෂාවල භාවිත කරන්නේ පරිගණකයට තේරුම් ගත හැකි ද්විමය බිටු උපදේශය. යන්ත්‍ර භාෂා පරිගණකයට බොහෝම සරලව තේරුම් ගන්න පුළුවන් විදිහට බිටු භාවිතා කරලා තමයි ලියලා තියෙන්නේ. B කොටසේ කියනවා යන්ත්‍ර කේතේ සංකේතාත්මක නිරූපණයන් භාවිත කරන ඇසෙම්බලි භාෂාව යන්ත්‍රය මත රඳා පවතින පහළ මට්ටමේ භාෂාවකි. යන්ත්‍රය මත රඳා පවතින පහළ මට්ටමේ භාෂාවක් නම් තමයි ඇසෙම්බලි භාෂාව. අපි ඔය භාෂා වර්ග කරනකොට පළවෙනි පරම්පරාව දෙවෙනි පරම්පරාව වගේ අන්න එහෙම ගන්නවනේ. ඒතර පළවෙනි පරම්පරාවේ භාෂාවක් තමයි යන්ත්‍ර භාෂාව. ඇසෙම්බලි භාෂාව එන්නේ ඇසෙම්බලි කියනවා දෙවෙනි පරම්පරාවට. තුන්වෙනි පරම්පරාවට තමයි අපි දැනට පාවිච්චි කරන උසස් මට්ටමේ පරිගණක භාෂා පැස්කල් වගේ අපි දන්නේම අයත් වෙන්නේ. එතකොට
දෙවෙනි B කොටසත් හරි කිව්වා. C කොටස කියන්නේ උසස් මට්ටමේ භාෂාවන් යන්ත්‍රයෙන් ස්වායත්ත වේ කියලා. ස්වායත්තයි කියලා කියන්නේ පරායත්ත නොවේ කියන එකනේ. දැන් යන්ත්‍රය කුමක් වුවත් අපි හිතමු මේක HP සමාගමෙන් ඉපදවන ලද යන්ත්‍රයක්. මේකේ තියෙන්නේ Intel Core i3 processor එකක්. එහෙම නැත්නම් Core i7 processor එකක්. අනේ ආදී වශයෙන් යන්ත්‍රය ගැන කතාවක් නැතුව අපිට පුළුවන් නේද Pascal program ලියන්න. තුන්වෙනි පරම්පරාවේ භාෂාවලින් ඕනෙම භාෂාවෙන් Python, Pascal, C මොනවා හරි තුන්වෙනි පරම්පරාවේ ඕනෑම දියුණු උසස් මට්ටමේ භාෂාවකින් ලියන වැඩසටහන ඕනෙම පරිගණකයක ක්‍රියාත්මක කරන්න පුළුවන්. පරිගණක දෙකක් ගත්තාම නිෂ්පාදකයෝ අසමානයි. ඒ නිසා මේකේ ක්‍රියාත්මක වෙනවා මේකේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියලා එහෙම නෑ තුන්වෙනි පරම්පරාව. හැබැයි assembly භාෂාව නම් සහ මේ පහළ මට්ටමේ යන්ත්‍ර භාෂා මේවා භාෂාව මේ පරිගණක යන්ත්‍රයේ දෘඩාංග මත රඳා පවතිනවා. එක පරිගණකයකට ලියපු යන්ත්‍රකේතය තවත් පරිගණකයක ක්‍රියාත්මක කරන්න නොහැකි වෙන්න පුළුවන්. ඒ නිසා මේ තුන්වෙනි කතාව ගැන හොඳට හිතුවොත්, ඒ කියන්නේ C වෙනි කොටස ගැන හිතුවොත්, උසස් මට්ටමේ භාෂාවන්, ඒ කියන්නේ පැස්කල් වගේ තුන්වෙනි පරම්පරාව යන්ත්‍රයෙන් ස්වායත්ත වේ කියන එක හරි. යන්ත්‍රය අනුව රඳා පවතින්නේ ඒක ස්වායත්ත වේ කියන එක හරි. එතකොට අපිට ගන්න පුළුවන් ABC සියල්ල සත්‍යයි කියන මෙන්න මේ වර්ණය හතරවෙනි වර්ණය තෝරන්න පුළුවන්.